ප්‍රශ්නය BC නම් උත්තරය ඒ ගන්න BC පන්තිය. දිල්ෂාන් පතිරණ. අපි හීන වෙනුවෙන් වැඩ. හරි ඒ 20 එහෙම තියලා තියන්න අපි මෙතන ඉඳලා කතා කරමු. අර 20 ආයි අරගෙන කරමු වෙනම. අද අපි 100 ඉඳලා 50ට බලමු. හරි. අහලා තියෙනවා දැනට පිළිවෙලට ගත්තොත් තවම අහලා තියෙන්නේ ළඟම 120 ඔයගලගේ ප්‍රශ්න දාන්න ටට්ටක් ගාලා ගොඩක් වෙලා ගන්න නැහැ. මොකද මේ තීරිත් අද යන්න ඕනි ඒ හින්දා ස්ත්‍රී බාල වියේදී දෙමව්පියන් යටතේද තරුණ වියේදී ස්වාමිපුරුෂයා යටතේද මහලු වියේදී වැඩිමහල් පිරිමි දරුවා යටතේද ජීවත් විය යුතුයයි මනුස්මෘතිය දැක්වෙන මෙම ප්‍රකාශයෙන් ප්‍රකට වෙන්නේ. කාන්තාවගේ ආගමික නිදහස සීමා වුණා කියලා අපිට පේන්නේ නැහැ මේ බාල්‍ය පිතුරුෂේ තිෂ්ඨේත් කියන එකේ. එහෙනම් එයාට මේ යාගයකට යන්න බෑ නැත්නම් එයාට කිසිම ආගමික කටයුත්තකට යන්න බෑ වගේ එකක් නම් මේ ශ්ලෝකෙන් කියලා තින්නේ. අන්න එහෙනම් ආගමික නිදහස සීමා වුණා කියන්න පුළුවන්. ආර්ථික නිදහස එයාට වෘත්තියක් කරන්න බෑ ඒවා මේවා කියලා තිබුණා නම් ඒ ශ්ලෝකේ එහෙනම් ඒක ගන්න පුළුවන්. දේශපාලනික එයාට දේශපාලනයට සම්බන්ධ වෙන්න බෑ කියලා නෙමෙයිනේ බාල්‍ය පිතුරුෂේ තිෂ්ඨේත් කියන එකේ තියෙන්නේ. ඊකට ආධ්‍යාත්මික එයාට කිසිම ආධ්‍යාත්මික නිදහසක් විමුක්තියක් නිවනක් ලබා ගන්න බෑ කියන එක නෙමෙයි මේ ශ්ලෝකය ඇතුලේ තියෙන්නේ. මේ ශ්ලෝකය ඇතුලේ තියෙන්නේ බාල කාලේ පියා යටතේ තරුණ කාලේ ස්වාමියා මහලු කාලේ පුත්‍රයා යටතේ ජීවත් වෙන්න ඕනේ කියන එක. ඒක නිසා එතන පැහැදිලිවම තියෙන යාට සමාජීය වශයෙන් අහිමි වෙච්ච අයිතිවාසිකම්. ඒ කියන්නේ අපි හැමෝටම සමාජමය වශයෙන් අයිතිවාසිකම් ටිකක් හම්බෙලා තියෙනවානේ. අපිට කැමති විදිහට ජීවත් වෙන්න අනිත් හැමෝටම ලැබෙන අයිතිවාසිකම් ටිකක්. මේ ඒ නිදහස තමයි අහිමි වෙලා තියෙන්නේ. සමාජීය වශයෙන් නිදහස තමයි යාට සම්පූර්ණයෙන් අහිමි වෙලා තියෙන්නේ. සමාජය ඇතුලේ තනියෙන් ස්වාධීනව ජීවත් වීමේ අයිතිය නැති වෙලා තිබුණේ. එහෙනම් ඒකයි උත්තරේ 4 වෙන්නේ. ඊගාවට ළඟ අහලා තියෙනවා මේ YouTube එකේ අරෝෂා අහලා තියෙනවා 102 ගැන බලමු එතන ඉඳලා එහෙනම් පිළිවෙලටම යන් අපි කිසිදු වෙනසක් කළ නොහැකි සදාතනික ආත්ම පදාර්ථයක් ඇතයි ගැන්වූ ශාස්ත්‍රූවරයා වූයේ. මෙතන ගැටලුවක් තියෙනවා. ඒක හොඳයි අහපු එක. දැන් මේක හරියටම බලා ගන්න. පදාර්ථ 7ක් පිළිබඳව ඉගැන්වූපු ශාස්ත්‍රූවරු දෙන්නෙක් අපිට හම්බෙනවනේ. ඔන්න බලන්න. එක්කෙනෙක් සප්තකායවාදයේ හෙවත් සප්ත පදාර්ථවාදී උගන්වපු පකුද කච්චාය. අනිත් කෙනා නිගණ්ඨනාත පුත්ත. එයත් සත්තාවාදයක් කියන්නේ එහෙම නැත්නම් පදාර්ථ 7ක් පිළිබඳ සංකල්පයක් ඉගන්වන්නේ. ඔන්න ඕක නිසා තමයි ගොඩ දෙනෙක්ට උතන පැටලෙන්නේ. ගොඩක් අය නිගණ්ඨනාත පුත්ත ගහලා ඇති. නැත්නම් පකුද කච්චායන ඒ දෙකෙන් පටලවගෙන හිතා ගන්න බැරුව මේකට උත්තරේ ගහන්න නැති. ඇත්තටම ගත්තොත් මේ වගේ ප්‍රශ්නයකදී මේ දෙකටම ඇත්තටම දෙන්න ඕනි. හරිද? දැන් මේ අහලා තියෙන ප්‍රශ්නේ ස්වරූපය හැටියට දෙන්න වෙනවා. මොකද පකුද කච්චායන කිව්වොත් ස්ථීර ආත්ම පදාර්ථ 7ක් තියෙනවා කියලා. ලෝකේ කවදාවත් විනාශ නොවන ස්ථීර සදාතනික පදාර්ථ 7ක් තියෙනවා. ඒවට අපි කිව්වේ මොනවද? පඨවි ආපෝ තේජෝ වායෝ සුඛ දුක්ඛ ජීව. ඒවට සප්ත කායවාදය කියලාත් අපි කියනවනේ. ඒක පකුද කච්චායනගේ. ඊගාවට නිගණ්ඨනාත පුත්තු ගන්නපු මේ සප්තකායවාදී මොකද්ද? එයා කිව්වා මොනවද මේ පකුද කච්චායනගේ සප්ත ආශ්‍රව බන්ධ නිර්ජර මෝක්ෂ ඔය ටික පිළිවෙලට මතක් කරගමු. මේ පළවෙනි එක මොකද්ද? නිගණ්ඨනාත පුත්තගේ සත්තාවාදේ මුල එක මතක් වුණා පිළිවෙලට යනවා. මට පොඩ්ඩක් දාන්න පළවෙනි එක මොකද්ද කියලා chat එකේ. පළවෙනි කැල්ල ජීවනේ ස්රෝත. හරි. පිළිවෙලට අපි හදාගෙන යන්න. ඔන්න නිගණ්ඨනාත පුත්තගේ සත්තාවාදේ මොනවද? නැත්තම් අපි ඒවට කියනවා මේ නාත පුත්ත සත්තාවාදයක් ඉදිරිපත් කළා. මේ පරිවර්තනශීලී ලෝකේ අපරිවර්තනීය ධර්ම 7ක් කියලා න්‍යාය කියන්නේ. මොනවද? ජීව අජීව ආශ්‍රව බන්ධ නිර්ජර මෝක්ෂ 7ක් තියෙනවා. ඔන්න පිළිවෙලට මතක් කරගමු. ඔන්න ජීව අජීව ආශ්‍රව බන්ධ සංවර නිර්ජර මෝක්ෂනේ. හරි. ඔන්න 7 ආවා. මොනවද? සත්තාවාදේ නිගණ්ඨනාත පුත්ත ඉදිරිපත් කරපු සත්තාවාදේ. ජීව අජීව හරි ජීව අජීව ආශ්‍රව බන්ධ සංවර නිර්ජර මෝක්ෂ. අය කියන්නේ
ජීව අජීව ආශ්‍රව බන්ධ සංවර නිර්ජර මෝක්ෂ. ඔන්න ආයි බලාගෙන ඒ හතම බලාගෙන ආයි මේව පාඩම් කරන්න කාලයක් නැහැ. දැම්ම ඔළුවේ තියාගෙන යන්. ජීව අජීව ආශ්‍රව බන්ධ සංවර නිර්ජර මෝක්ෂ. පිළිවෙලට ගමු. ජීව අජීව ආශ්‍රව බන්ධ සංවර නිර්ජර මෝක්ෂ. මේකට අපි කියනවා සත්තාවාදේ. කාගේ සත්තාවාදේද? නිගණ්ඨනාථ පුත්තගේ සත්තාවාදේ. පරිවර්තනශීලී ලෝකේ අපරිවර්තනීය ධර්ම හතක්. ලෝකේ වෙනස් වෙන පදාර්ථයන් ඕන තරම් තියෙනවා. නමුත් ඒ පදාර්ථ අතරින් කවදාවත් වෙනස් නොවන පරිවර්තනශීලී නොවන පදාර්ථ හතක් තියෙනවා කියලා තමයි නිගණ්ඨනාථ පුත්ත ඔක ඉගන්වන්නේ. ඒක නිසා මේ ප්‍රශ්නේ ස්වරූපේ හැටියට ඇත්තරම නිගණ්ඨනාථ පුත්‍රත් හරි දෙන්න වෙනවා. පකුද ගච්ඡානටත් හරි දෙන්න වෙනවා. මේ දෙන්නගෙම පදාර්ථ හතක ඉගන්වීමක් තියෙනවා. එහෙනම් ඒක අහන්න ඕනි විදිහ වෙනස් කරලා එහෙනම් ප්‍රශ්නේ අහන්න වෙනෝනේ. ඒක නිසා ඒක පැටලෙන ස්වරූපේ ඒ කියන්නේ ඒක වෙනවා. පැටලෙන්න පුළුවන්. හරි. එසයි ප්‍රශ්නේ හැටියට සදාතනික ආත්ම පදාර්ථයක් ඇතයි ඉගන්වපු ශාස්ත්‍රවරු දෙන්නෙක් ඇත්තටම අපිට හම්බුණා. කවුද? පකුද කච්චායන සහ නිගණ්ඨනාථ පුත්ත කියන දෙන්නම. නමුත් මාකස් ටිම් එකේ නම් මේ ප්‍රශ්නෙට අදාළ පේපර් එකේ මේවා ෆයිනල් එකේ නම් මේ විදිහට අහන්නේ නැහැ. හින්ද බය වෙන්න දෙයක් නැහැ. අර මෙතන නම් දීලා තිබුණේ මේ පකුද කච්චායන හෝ නෑ නිගණ්ඨනාථ පුත්ත කියලා තමයි. මම හිතන්නේ ඒක තමයි මම හිතන්නේ පහ උත්තරේ දෙන්න හේතුව වෙන්නේ. නේද? මම හිතන්නේ මම පහ තමයි දාලා තිබුණේ. මාකස් ටිම් වල මේ පහ කියන එක විතරයි දීලා තිබුණේ. එතන ගැටලුවක් තියෙනවා. ඒක හොඳට අල්ලගන්න. මොකද්ද ඔය මම කිව්වේ කියලා. ඊගාව ප්‍රශ්නේ අහලා තියෙන්නේ 105න් 105. ක්‍රිස්තපූර්ව 6 වෙනි සීවස වන විට ಭಾರತයේ දේශපාලනික වශයෙන් ජනපද 16කට බෙදී තිබුණා. ඒවායේ රාජාණ්ඩු 4ක් හා ගණතන්ත්‍ර සමූහාණ්ඩු 2ක් පැවති බව සඳහන් වෙයි. බෞද්ධ සදහැවතුන් විසින් දැක වැඳ පුදා සංවේගී පළ කළ යුතු බුද්ධ චරිතයේ අනුස්මරණීය සිදුවීම් 4න් 2ක් සිදු වී ඇත්තේ එක රාජ්‍යයක් සීමාවක තුල. මොකක්ද මේ රාජ්‍ය කියලානේ අහන්නේ? හරි සරලයි. මොකද්ද බුදුහාඳුරන්ගේ ජීවිතයේ තියෙන අනුස්මරණීය සිදුවීම් 4? එකක් ඉපදීම, බුදු වීම, පළමු දම් දෙසුම, පිරිනිවන් පෑම. ඔය හතරනේ. දැකලා සංවේගයටපත් වෙන්න ඕනි ස්ථාන නැත්තම් සිදුවීම් 4ක් කියලාත් අපි කියනවා. ස්ථාන 4ක් කියලාත් කියනවා. අදටත් දඹදිව ගිහිල්ලා බලන්න ඕනි ස්ථාන 4ක් තමයි ඔය සංවේගය පළ කරන්න ඕනි ස්ථාන 4ක් තමයි ඔය තියෙන්නේ. දැන් ඔකෙන් ඉපදීම කොහෙද? උපත අපි දන්නවා. ලුම්බිනි සල්ලුයන. ලුම්බිනි සල්ලුයන කොහෙද පිටලා තිබුණේ? මගදේද? නෑ. මගදේට අයිති නෑ. එහෙනම් කොහෙද? කිඹුල්ලත්පුරත් දෙව්දහනුවරත් අතරමැද තමයි මේ ලුම්බිනි සල්ලුයන පිටලා තිබුණේ. මගදේට අයිති වෙන්නේ නෑ. ඒවා ප්‍රාදේශීය රාජ්‍යයන් විතරයි. ඒවා 12 මහා ජනපද ඇතුළේවත් අපි කිඹුල්ලත්පුර සහ දෙව්දහනුවර ගැන කතා කරන්නේ ඒවා ප්‍රාදේශීය පාලනයන්. ඒ කියන්නේ කුඩා රාජ්‍යයන්. ඒවා ජනපද 16වත් අපි සාකච්ඡා කරේ නෑ. ඒක මගදේට අයිති වෙන්නේ. හැබැයි මගදේට ආසන්නයි. හැබැයි මගදේට අයිති නෑ. එහෙනම් උපත සිද්ධුනේ මගදේ නෙමෙයි. ඊගාට බුදු උනේ කොහෙද? බුද්ධ ගයාවේනේ. ඇසතු බෝරුක මුල. බුද්ධ ගයා පිටලා තුනේ මගදී. බුද්ධ ගයා මගදේට අයිති. එහෙනම් බුදු වීම සිද්ධ වුනේ බුද්ධ ගයාව පිටලා තියෙන්නේ මගද සීමාවේ. බුදු උනේ මගදේ කියලා ගමු. පළමු දම් දෙසුම්. දම්සක් පැවතුම් සූත්‍රය කොහෙද දේශනා කළේ? කාසි ජනපදයේ බර්ණස් නුවර ඉසිපතන මිගදායි. කාසි ජනපදයේ අගනුවර බර්ණස් නුවර. හැබැයි ඔයාලට මතකයි කොසල් රජතුමා විසින් කාසි ජනපදය මගදේට පවරලා දෙනවා දෑවැද්දි විදිහට. දෑවැද්දක් විදිහට. කෝසල දේවියක් විවාහ කර ගැනීම නිසා. එතකොට කාසි ජනපදයේ මගදේට තමයි අයිති වෙලා තිබුණේ. එහෙනම් සිද්ධාර්ථ කුමාරයා බුදු වෙන්න කලින් තමයි අත්‍තර මගදේට ඕක බාර දුන්නේ හොඳේ. ඒක නිසා සිද්ධාර්ථ කුමාරයා පළවෙනි ධර්ම දේශනාව සිද්ධ කළේ කාසි ජනපදයේ වුණාට කාසි ජනපදයේ අයිතිලා තියෙන්නේ මගදේට, මගද සීමාවට. ඒක නිසා පළමු දම් දෙසුම සිද්ධ කළේ කොහෙද? මගදයේ. එහෙනම් බුදු වීම සහ පළමු දම් දෙසුම කියන දෙක සිද්ධ වුණේ කොහෙද? හොඳට මතක තියාගන්න. මේ වාර විභාග වල නිතර ඇවිල්ලා තියෙන ප්‍රශ්නයක් ඕක. ඒ දෙකම සිද්ධ වුණේ මගදයේ. බුදු වීමයි පළමු දම් දෙසුමයි. පිරිනිවන් පෑම අපි කවුරුත් දන්නවා මල්ල රජ දරුවන්ගේ උපවත්තන සල්ලියෙන්. ඒක මගදේට අයිති නෑ. එහෙනම් උත්තරේ මගධ රාජ්‍ය වෙන්නේ ඒකයි. හරි. ඊගාවට මම අද සබරගමු පේපර් එක මේ අපේ රිවිෂන් එක යද්දී අද මාව නැල්ලේ මම ඒ ටයිම් එකේම තමයි හැදුවේ. එතන පොඩි වැරද්දකුත් තිබුණා. 8 වෙනි ප්‍රශ්නේ මේ සමිද්දි සූත්‍රයේ එතන පොඩ්ඩක් හදාගන්න මේ පේපරේ ඔයගොල්ලෝ කරනකොට ඒවා කරන්න පළාත් පේපර් දැන් මේ ඒවා අපිට පන්ති ඇතුලේ මේ හැම එකම කරන්න බෑ. දැන් ওই පළාත් පේපර් අපිට ආයේ කරන්න ලොකු කාලයක් හම්බෙන්නේ නැහැ.
ඒ කියන්නේ දැන් පළවෙනි වාර විභාගෙනේ බබාලා සමහර විට මට වෙලාව තිබුණොත් මම ඕක ඊගාව පේපර් එකට එකතු කරනවා. ඊගාව ටියුට් එකට. ඒක කියන්න බෑ වෙලාවත් එක්ක ඉතින්. මොකද දැන් එන පේපර් එකතු කර කර දෙන්න අමාරුයිනේ. ඊගාව අවුරුද්දේ 60 දෙන්න පුළුවන්. නමුත් ඕගලන්ට දෙන්න කාලය තියෙනවද කියන එක ප්‍රශ්නයක්නේ. ඉතින් ඒක නිසා ඒවා තනියෙන් කරන්න උත්තරත් එක්ක දාලා තියෙන්නේ. ඉතින් ඔයා ඒ පේපර් එක කරලා උත්තර බලන්න. ප්‍රශ්න තියෙන ඒවා අඩුපාඩු තියෙන ඒවා මෙතනට අරන් එන්න රිවිෂන් එකට අරන් එන්න. මට එතකොට මයිගාව පේපර්ස් ටික මම කොහොමත් එකතු කරලා තියාගෙන ඉන්නවා. අපි සාකච්ඡා කරලා ඒවා විසඳගමු. හරි? මේ දැන් මට මුදිතා දාලා තිබුණා මේ දකුණේ පේපර් එක. ඒකේ උත්තර ටික මම ඊයේ හදන්න බැලුවා. නමුත් වෙලාව මදි වුණා මට. ඊයේ රෑ 3 විතර වුණා නිදා ගන්නකොට මම ඒත් බැලුවා හදන්න අමාරුයි. කොන්ද රිදෙනවා බබාලා ඉඳගෙන ඉන්න අමාරුයි. පුතුයි ගොඩ වෙලාවක්. මොකද මේ දවස්වල ටියුට් එක හදනවා රිවිෂන් එකේ අය මේ ඔයගොල්ලන්ගේ ඊගාව ටියුට් එක හදන ගමන් ඉන්නේ. අනිත් එක තමයි මේ නෝට් මං ටයිප් කරලා තිබුණේ නෑනේ මේ නෝට් නේ ලියන්නනේ දුන්නේ. ඉතින් මේ දවස්වල ටයිප් කරගෙන ඒ වැඩ ටික යනවා ඊගාව ටියුට් එක දෙන්න කෝස් එකේ අයටත්. ඒක පොඩ්ඩක් වැඩ වැඩි වෙලා තියෙන්නේ. දැන් ඊගාව ටියුට් එක මේක ඉවරනකොට මම දෙන්න එපා ඔයගොල්ලන්ට අනිත් එක. දෙවෙනි වාරේ සහ තුන්වෙනි වාරෙට. එතකොට ඒකේ වැඩ ටික යන නිසා ගොඩක් වෙලාවට මම අද පුළුවන් වුණොත් ඕගොල්ලෝ උත්තර ලියන අතරතුරේ ටයිම් එකේදී දකුණු පළාත් පේපර් එකෙත් ඊයේ තිබුණේ පේපරේ නේද? මුදිතා මට දාලා තියෙන ඊයේ තිබුණේ පේපරේ දකුණේ ඒකෙත් උත්තර ටික හදලා මම අදම දාන්න try එක දෙනවා. හරි? නැත්නම් හෙට දවස් ඇතුළත කරගන්න පුළුවන්. එතකොට ඒව කරන්න අනිවාර්යෙන්. දැන් පේපර්ස් ටික හම්බ වෙනවා. ඒව එකතු කරගන්න PDF තිබ්බත් ඇති. ඉතින් ඕගලන්ට print කරගන්න ඕනේ නැහැ. PDF එක ඕවා මහලුකු දේවල් නෙමෙයි. පේපර් එක කරන්නනේ අවශ්‍ය. PDF එකෙන් බලලා උත්තර ටික බලලා ඔයා අඩුපාඩු බලලා ඒව මාක් කරගෙන ඒවා මේ හදාගන්න. ඕවා මේ බල ඉන්න කාලයක් නැහැ. හරි. ඊගාවට අහලා තියෙනවා 113 ළඟ එකක් අහලා තියෙන්නේ. යමු. බුදුන් පහළ වන විට ශ්‍රමණ චින්තනය තුළ විශාල අනුගාමිකයන් පිරිසකට නායකත්වය ලබා දෙමින් කටයුතු කළ අන්‍යාගමිකයන් අතර සත්‍ශාස්ත්‍රඥ ප්‍රධාන වෙනවා. මොවුන් විවිධ දර්ශන ඉදිරිපත් කළ අතර ඔවුන් සියලු දෙනාම බැහැර කළ ආගමික මතේ. එක එක්කෙනා එක එක මත ඉදිරිපත් කළ ශ්‍රමණයෝ අතර විශේෂයෙන් සත්‍ශාස්ත්‍රවරු බලමු. සියලු මිනිසුන් මරණයෙන් උච්ඡේදයයි කියලා කිව්වේ කවුද? උච්ඡේදය යනවා කියන්නේ මරණින් පස්සේ උපතක් නැහැ. මරණින් පස්සේ සියල්ල අවසන් වෙනවා. මේ මතවාදය ඉදිරිපත් කළේ අජිත කේසකම්බල. අජිත කේසකම්බලගේ උච්ඡේදවාදය කියලා අපි කියන්නේ. එතකොට සියලු දෙනා විසින් බැහැර කළ ආගමික මතය තමයි යහන්නේ. එක්කෙනෙක් හරි පිළි අරන් තියනවා නම් ගන්න බෑනේ. ඒතර අජිත කේසකම්බල උච්ඡේදවාදය ඉදිරිපත් කළා. සියලු දෙනා නියතියකට අනුව සසර ගමන් කරනවා කියලා කිව්වේ කවුද? සියල්ල පෙර නියමයකට අනුව සිදු වෙති මක්කලි ගෝසාද. ඒකත් එක්කෙනෙක් හරි පිළිගන්නවා. සියලු දෙනා බැහැර කරන එකක් අපි හොයන්න ඕන. කිසිවෙකු කරන ලද හොඳ හෝ නරකවල ක්‍රියාවක විපාකයක් නැහැ. අකිරීවාදයක් ඉදිරිපත් කළේ කවුද? පූර්ණ කස්සප. පූර්ණ කස්සප විතරක් නෙමෙයි අනිත් පස් දෙනාම අකිරීවාදී තමයි. හැබැයි අපි ફોකස් කරලා වැඩිපුරම ඒ කියන්නේ ප්‍රධාන වශයෙන් ඉගැන්වීමක් විදිහට සාකච්ඡා කරන්නේ පූර්ණ කස්සපගේ අකිරීවාදය. සියලු දෙනා සදාතනික පරමාණු පදාර්ථයන් වලින් නිර්මාණය වෙලා තිනවා කියලා කවුද? පරමාණු පදාර්ථවාදයේ සප්තකායවාදයේ මේ පකුද කච්චායන ඉගැන්වීමනේ. පදාර්ථ වලින් හැදිලා තියෙනවා. පකුද කච්චායන විතරක් නෙමෙයි. අජිත කේසකම්බල ওই භෞතිකවාදයේ තුලින් පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා භූතයන්ගෙන් සියල්ල නිර්මාණය වෙලා තිනවා කියන එකෙත් අදහස පදාර්ථවාදයක් තමයි. පදාර්ථ වලින් ඇතිලා තිනවා කියන එකනේ. හැබැයි මෙතන මේ අදහස දෙන්නේ නම් පකුද කච්චායන ගැන තමයි. පරමාණු පදාර්ථ වලින් නිර්මාණය වෙලා තිනවා. පකුද කච්චායනගේ මතේ. සමාජයේ යහපැවැත්මන කුල ભેදය අත්‍යවශ්‍යයි. මේක සියලු දෙනා ප්‍රතික්ෂේප කළා. ෂට්ශාස්ත්‍ර ප්‍රතික්ෂේප කළා. කියන්නේ නිර්මාණවාදී ප්‍රතික්ෂේප කළා. බ්‍රහ්මන නිර්මාණවාදී. එහෙනම් ඒක තමයි අපිට ගන්න වෙන්නේ. නේ? බ්‍රහ්මන නිර්මාණවාදී ප්‍රතික්ෂේප කළා. yes. එහෙනම් 113 5 උත්තරේ එන්නේ ඒකයි. ඊගාවට ළඟ අහලා තියෙන 119. 119 නෙමෙයි 110 අහලා තියෙනවා ගොඩ දෙනෙක්. කීප දෙනෙක් අහලා තියෙනවා 110. ආපද අවස්ථාවන්හිදී ඒ වර්ණයට අනුගමනය කළ හැකි ආපත් ධර්ම කොටසක් බ්‍රහ්මණ ඉගැන්වීමෙහි දක්වා තිබේ. ඒ වයින් බ්‍රහ්මණ ක්ෂත්‍රීය වෛශ්‍ය යන වර්ණ තුනටම ආපද අවස්ථාවන්හි සිදු කළ හැකි කටයුත්තක් ලෙස හඳුනාගත හැකියි. වර්ණ තුනටම කරන්න පුළුවන් එකක් තමයි අහන්නේ. දැන් යාග කරවීම මොන ආපද අවස්ථාවකදීවත් පුළුවන්ද? බෑ. ඒක බමුණන්ට විතරමයි සීමා වෙලා තියෙන්නේ. වෙන කාටවත් ඒක කරන්න බෑ. හරි? වර්ණ තුනටම ආපද අවස්ථාවකදී කරන්න පුළුවන් එකක්. කෘෂිකර්මාන්තයේ සාමාන්‍යයෙන් ඉහළ වර්ණ තුනටම කරන්න පුළුවන් ආපද අවස්ථාව. බමුණන්ටත් කර හැකි, ක්ෂත්‍රියන්ටත් කර හැකි ආපද අවස්ථාවක. වෛශ්‍ය කොහොමත් වෛශ්‍යයන්ට තියෙන සෝධර්මයක් ඒක. ඒගොල්ලන්ට කොහොමත් කරන්න පුළුවන් ආපද අවස්ථාවක ප්‍රශ්නයක්. කාමේන වැළීම. කාමේන වැළීම බමුණන්ට කරන්න පුළුවන් කියලා හිතුවත ඇත්තටම ඒගොල්ලෝ ආපද අවස්ථාවකදී කාමේන වැළීම නෙමෙයිනේ කරන්නේ.
දැන් බබාලා මේ ආපත් ධර්ම ටිකක් තේරුම් ගන්න. ආපත් ධර්ම කියලා කියන්නේ ආපදා අවස්ථාවකදී ජීවිතේ රැක ගන්න කරන දෙයක් නේ. දැන් ආශ්‍රම ධර්මවල කාමයෙන් වැළී ක්‍රියා කිරීම කියන එක ශාස්ත්‍රීයන්ගේ ස්වධර්මයක් නේ. කාමයෙන් වැළී ක්‍රියා කළා කියලා යකෝ බමුණන්ගේ බඩ පිරෙන්නේ නැහැ නේ ආපද අවස්ථාවක. ඒක නිසා බමුණු කාමයෙන් වැළී ක්‍රියා කිරීම කියන ආපද ධර්මය අනුගමනය කරන්නේ නැහැ ඉතින්. ඒක ඒගොල්ලන්ට අවශ්‍ය නැහැ. ඒගොල්ලන්ට ඕනේ ජීවත් වෙන්න ක්‍රමයක්. එක්ක රාජ්‍ය අනුශාසනය කරන්න ඕනේ නැත්නම් කෘෂිකර්මාන්තය කරන්න නැත්නම් වෙළඳාම කරන්න ඕනේ. මේ වගේ අර ජීවිතේ පවත්වා ගන්න පුළුවන් දෙයක් තමයි ආපද අවස්ථාවකදී කරන්නේ නේද? එහෙනම් කාමයෙන් වැළීම බමුණවත් ආපද අවස්ථාවකදී කරන්න ගියේ නැහැ. ඒක ශාස්ත්‍රීයන්ගේ ස්වධර්මයක්. අනිත් එක ඒක කීයටවත් වෛශ්‍යයන්ට කරන්න බෑ. වෛශ්‍යයන්ට ඒක කරන්න බෑනේ කොහොමත්. වෛශ්‍යෝ පහළ වර්ණයක්. එහෙනම් ශාස්ත්‍රීයන්ගේ ඒක කරන්න බෑ. ප්‍රජාපාලනේ කොහොමත් වෛශ්‍යයන්ට කරන්න බෑ. මොන ආපදාවක් ආවත්. ඉගැන්වීම කීයටවත් බමුණන්ගේ එකක් පහළ වර්ණයකට කරන්න බෑ. මොන ආපදාවක් ආවත්. එහෙනම් අනිවාර්යෙන් කෘෂිකර්මාන්තය තමයි එන්නේ. කෘෂිකර්මාන්තයේ වර්ණ තුනටම කරන්න පුළුවන් ජීවිතේ පවත්වාගෙන යන්න. වෙළඳාම කෘෂිකර්මාන්තයේ ඊගාවට සත්ත්ව පාලනේ ඔන්න ඔය කියන තුන මේ තුන ප්‍රධාන වශයෙන් වර්ණ තුනටම ආපදා අවස්ථාවකදී කරන්න පුළුවන්. ගැටලුවක් නැහැ ජීවිතේ පවත්ව ගන්න. හරි. 10 එක ආයේ අහලා තියෙනවා ළඟ එකක් 113 අපි කතා කරාද? ඔව්. ඊට පස්සේ ළඟ එකක් අහලා තියෙන 119. මෙන්න මේ જાති ප්‍රශ්න ගොඩක් අය වරද්දනවා. ෆිසිකල් ක්ලාස් එකෙත් මට දැන් මේ ක්ලාස් ටිකේම මේ මම දැක්කා මේ જાති ප්‍රශ්න. ඔයාට ෆයිනල් එක්සෑම් එකේ මේ විදිහේ ප්‍රශ්න මේ ස්වරූපයේ ප්‍රශ්න 8ක් විතර එනවා පේපරේ. හොඳට මතක තියාගන්න. හරි? මේ විදිහේ ප්‍රශ්න 8ක් විතර එනවා. බලමු කියවල පහ සඳහන් ප්‍රකාශන අවධානයෙන් කියවන්න. ඉහ සඳහන් ප්‍රකාශ අතරින් නිවැරදි වන්නේ සම්පූර්ණ ප්‍රශ්නේ කියවලා ඊට පස්සේ ඔයා උත්තරේ හොයන්න ඕනේ. සම්පූර්ණ කියවලා ඉන්න ඉස්සල්ලා. මේ එකින් එක ඔක්කොම කියවලා ආය අපසරට යනවා. ඒක වෙලාව අපරාධයක්. තේරුමක් නැහැ. පහ සඳහන් ප්‍රකාශ අවධානයෙන් කියවන්න. ඉහත සඳහන් ප්‍රකාශ අතුරින් නිවැරදි වන්නේ. ඔන්න ඉරක් ගහ ගන්නවා. මේ පැන්සල පාවිච්චි කරන MCQ කරද්දී අනිවාර්යෙන්. පැන්සලේ යටින් ඉරක් ගහගත්ත හොඳට රවුම් කරගෙන හොඳට අහලා තියෙන දේ මොකක්ද කියන එක ફોකස් කරගන්න. අපරාධේ නැත්තම් සමහර MCQ වරද්ද ගන්නව නේද? සමහර ඒවා වරද්ද ගන්නවා. මේ ගැන අපි අවධානය නොදුන්න නිසා උඩින් පල්ලෙන් කියවලා මට වුණත් වරදිනවා. නිකන් කියවොත් මටත් එහෙම වරදින වෙලාවල් ඕනි තරම් තියෙනවනේ. අර නිකන් කියවලා. ඒක නිසා බබාලා අනිවාර්යෙන් මතක තියාගන්න MCQ කරද්දී පැන්සල ගන්න ප්‍රශ්නේ හොඳට තේරුම් ගන්න මේවා රවුම් කරන්න. රවුම් කරලා ඉරි ගහලා ඔයාලට පේපර් එක ගෙදර ගේන්න පුළුවන්. ඒකේ ඕනි දෙයක් කරන්න, ඕනි මගුලක් කරන්න. අවශ්‍ය දේ කරන්න. නිවැරදි වන්නේ හොඳට ફોකස් කරගන්න. හරි ඒක තමයි අපි හොයන්න ඕන. බ්‍රහ්මසාවිතම සඳහා ඇති එකම මාර්ගය යාගයේ බව බමුණන් ඉගැන්වීම වේ. බමුණන්ගේ ඉගැන්වීම වේ. නිවැරදිනේ. බමුණු කිව්වේ මහා බ්‍රහ්මයා ගාවට යන්න තියෙන එකම කර්ම මාර්ගය යාගයයි කියලා. එහෙනම් ඒක හරි. එහෙනම් ඒ තියෙන ඒවා අපි ඔක්කොම ඒ තියෙනවා. හා. ඍග් යජුරු සාම යන වේදත්‍රහිම යාගය ගැන සඳහන් වෙනවා. යස්. වේද ග්‍රන්ථ තුනේම යාගය ගැන තොරතුරු තියෙනවා. ඒක ඔයා දන්නේ නැහැ කියලා හිතමුකෝ. ෂුවර් නැහැ කියලා කිව්වම හා ඉස්සරහට යන්න. යාගයක් අංග සම්පූර්ණ වීම සඳහා පූජක බමුණන්ගේ බ්‍රාහ්මණයින් 30 දෙනෙක් නෙමෙයි 4 දෙනෙක් අත්‍යවශ්‍යයි. එහෙනම් ඒක වැරදි. සී ගන්න බෑ. සී තියෙන එක අයින් කළා. සී තියෙන ඒවා අයින් කළා. 1යි 2යි 3යි. තුනක්ම අයින් වුණා. ඒ කියන්නේ A සහ 1 සහ 2 1 සහ 3 කියන ඒවෙන් එකක් නිතින් එන්නේ දැන්. දැන් බය නැතුව ඉස්සරහට ගිය හැකියි. යාගයන්හි වරප්‍රසාද සෑම ජන කොටසකටම ලබාගත හැකි බෑනේ. ශුද්‍රයින්ට යාගය කරලා වරප්‍රසාද ලබන්න පුළුවන්ද? කාන්තාවන්ට යාග කරලා වරප්‍රසාද ලබන්න පුළුවන් වුණාද? බෑ. එහෙනම් D හරියන්නේ නැහැ. යාග ක්‍රම ගණනාවක් බමුණන් විසින් ක්‍රියාත්මක කරන ලදී. ඔව්. යාග විධි ගණනාවක් තුන දර්ශ පූර්ණමාස්ය නේද? අග්නිහෝත්‍ර යාග, සෞත්‍රමණී යාගය, මේ වගේ යාග අස්සමේද, පුරුසමේද, සම්මාපාසය, වාජපේය මේ විශාල යාග ප්‍රමාණයක් තිබුණා. එහෙනම් හරි. දැන් ඔයා B1 ගැන හරියට ෂුවර් එකක් නැතත් දැන් අපිට උත්තරය ඇවිල්ලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම AB විතරක් වෙන්න බෑ. මොකද E හරි නිසා ABE උත්තරේ නම් ඇවිල්ලා තියෙන්නේ. හරියට තියරි එක පාඩම් කරලා කියවලා හරි තියෙනවා නම් අවබෝධයෙන් මතක නම් මේවා ගහන්න පුළුවන්. ඒක නිසා ටිකක් අවධානයෙන් කියවන්න උත්තරෙම කියවද්දි. හරි. 119 අපි කතා කරා. ඊගාවට ළඟ අහලා තියෙන 124 වගේ 22 මේක ඉස්සෙල්ලම අපි
ප්‍රශ්න ටික සාකච්ඡා කරපු රෙකෝඩින් පුළුවන් ගන්න පුළුවන්. නිසංසලා ගැටලුවක් නැහැ. මට පොඩි මැසේජ් එකක් දාන්න මට කවුද කියලා මතක නැහැ. අද නම් රෙජිස්ටර් වුණේ මට සමහර විට මිස් වෙන්න පුළුවන්. අද කීප දෙනෙක් අලුතින් ආවා. ඒකත් එක්ක මැසේජ් එකක් දාලා තියෙන අනිවාර්යෙන් ඒව ගන්න පුළුවන් බලාගත්ත හැකි. එතකොට 22 සිය බිරිඳ සම්මාන 122 සිය බිරිඳ සම්මානයට ලක් කිරීම අවමන් නොකිරීම වෙනත් ස්ත්‍රී නොපැතීම නිවසේ ආධිපත්‍ය පැවරීම වස්ත්‍රාභරණ සැපයීම යනුවෙන් සිඟාලුවාද සූත්‍රයේ දැක්වෙන යුතුයකම් ඉටු කිරීම තුලින් ප්‍රකට වන්නේ. බිරිඳට කරන්න ඕන යුතුයකම් ඉටු කිරීම තුලින් පැහැදිලි ගුණ ගන්නද? නෑ ඒක අපිට තියෙන කොහොමත් බුදුදහමේ සමානතාවයක් කාන්තාව සහ පිරිමියා එක්ක තියන්න උත්සාහ කළේ නෑ. ඇයට අවශ්‍ය නිසිතන ලබා දෙන්න තමයි බුදුදහම හැම වෙලාවෙම කටයුතු කළේ. සමානාත්මතාවයක් ඇති කරන්න නෙමෙයි. මවක් වශයෙන් කාන්තාවට පූජනීයත්වයක් දීම කියන එක මේ gedara බිරිඳට සලකනවා කියන එකෙන් අපිට කියන්න බෑ. ඒක වෙනම කාරණයක්. මවක් වශයෙන් පූජනීයත්වයට ලක් කිරීම කියන්නේ. පෞල් ඒකකයේ තුල බිරිඳට ගෞරවනීය තත්ත්වයක් ලබා දී ඇති බවයි. පැහැදිලිව මේක අපිට පේනවා. මොකද බිරිඳට සලකන්න කියන එකනේ මේක ඇතුලේ තියෙන්නේ මේ සමස්ත පාඩය ඇතුලේ. පෞල් ඒකකයේ බිරිඳට ගෞරවනීය තත්ත්වයක් ලබා දීපු එක තමයි තියෙන්නේ. බිරිඳ බාහිර සමාජය තුල සම්මානයට ලක් කරලා තියනවද? නෑ. පවුල තුල බිරිඳ හා ස්වාමියාට බිරිඳ ස්වාමියාට වඩා උතුම් කියලා තියනවද? නෑ. එහෙම නෑ. බිරිඳට ගෞරවීය තත්ත්වයක් ලැබලා දීලා තිනවා පවුල් ඒකකේ. ඒක තමයි මේ 3. 122 3 වෙන්නේ ඒකයි. ඊගාවට ළඟ අහලා තියෙන 124 124 පහස් සඳහන් ඔන්න මේ જાති ප්‍රශ්න ගොඩක් අය වරද්ද ගන්නවා. පහස් සඳහන් ප්‍රකාශයන් අවධානයෙන් කියවන්න. ඉහත ප්‍රකාශ අතරින් බෞද්ධ ශ්‍රමණ සම්ප්‍රදායට පමණක් අනන්නේ. අන්න හයිලයිට් කරගෙන බලන්න ඕනි ගන්නට. බෞද්ධ ශ්‍රමණ සම්ප්‍රදායට පමණක් අනන්නේ ලක්ෂණ ඇතුළත් වෙන්නේ. බෞද්ධ ශ්‍රමණ සම්ප්‍රදායට විතරයි පුද්ගල ස්වාමීත්වය අගය කළ පිරිසක් වීම බෞද්ධ ශ්‍රමණයන්ගේ විශේෂ ලක්ෂණයක් ඇත්තටම අපි නෝට් වල අරන් තියෙනවා කතා කරලා තියෙනවා. පුද්ගල ස්වාමීත්වය අගය කළා. මොකද අනිකුත් ශ්‍රමණයෝ එහෙම කළාද? නෑනේ බබාලා අපිට උදාහරණ තියෙනවනේ. අනිකුත් ශ්‍රමණයෝ එහෙම කරේ නෑ. නීතිවාදී ඉගැන්වුවේ ශ්‍රමණේ. මක්කලි ගෝසාල කියන්නේ ශ්‍රමණේ. මක්කලි ගෝසාල පුද්ගලයේ ස්වාමීත්වයක් දුන්නද? නෑ. පෙර නියමයකට අනුව සියල්ල සිද්ධ වෙනවා කියලා කියපේක පුද්ගල ස්වාමීත්වය අහිමි කිරීම. උබ්බේගත හේතුවාදී ඉගැන්වුවේ නිගණ්ඨනාථ පුත්ත. එයා දුන්නද පුද්ගල ස්වාමීත්වයක්? එයා ශ්‍රමණෙක්. නිගණ්ඨනාථ පුත්ත. එහෙනම් පුද්ගල ස්වාමීත්වයේ බෞද්ධ ශ්‍රමණ සම්ප්‍රදාය අනන්‍ය ලක්ෂණයක් නේ. ඔන්න තේරුම් ගැනීම කියන එක හරි වැදගත්. හොඳට හිතන්න ඕනේ. හොඳට තේරුම් ගන්න ඕනේ මේ මොනවද මේ කියන්නේ? මොකද්ද මේක? එහෙනම් මේ අර නෝට් එක ලියලා ඒක මත විතරක් යැපෙන්න උත්සාහ කරන්න එපා. මොනවද කියන්නේ කියන එක ගැනත් ඇඟට දාගන්න. හිතන්න වෙනවා. ගොඩාක් වෙලාවට අපි වුණත් බං කැම්පස් එකේ ඒ වගේ උත්තර ලියනකොට සමහර ඒවා ඇත්තටම දන්නේ නැහැ. අද වෙනකන් තියෙනවා සමහර ඒවා ලියලා අපි මොනවද ලිව්වේ කියලා දන්නේ නැහැ. ඒ කියන්නේ අපි කරලා තියෙන්නේ කටපාඩම් කරලා ගිහිල්ලා උත්තරේ ලියලා එනවා. තේරුම් අරන් ලියලා නැහැ. ඒ හින්දා මෙන්න මේකෙන් පොඩ්ඩක් ඈත් වෙන්න වෙනවා. තේරෙනවද? දැන් පුරා විද්‍යාව දැන් මම ආකලොජි කරා ප්‍රශ්නේ ආකලොජි සෝෂියොලොජි හිම කරා. අනිකර නෝට් එකක් ලියලා ගිහිල්ලා මේක කටපාඩම් කරගෙන වගේ ගිහිල්ලා ලියලා ආවා. ඒ කියන්නේ තේරුම් අරන් ලිව්වේ නැහැ සමහර ඒවා. ඇත්ත කතාව ඒක. මම ඔයාලට යෝජනා කරනවා මොනවද මේ කියන්නේ කියන එක ගැන පැහැදිලිව තේරුම් ගත්තොත් ඔයාට මේ මහන්සි වෙන්න දෙයක් නැහැ 아무තෙන් කටපාඩම් කරගන්න. ඔයා දන්නවා මොකද්ද මේ කියන්නේ. පුද්ගල ස්වාමීත්වයේ බුදුදහමේ පමණයි අගය කරලා තියෙන්නේ. වෙන තැන්වල අපිට නැහැ ඒක දකින්න. ඊශ්වර නිර්මාණවාදී ගන්නපු බමුණොත් අගය කළාද නැහැ. බමුණෝ කිව්වේ සියල්ල නිර්මාණය කරලා තිනෝ කියලානේ දෙවි කෙනෙක්. ඒතර කොහෙන්ද පුද්ගල ස්වාමීත්වයක් නේද? බුදුදහමේ තමයි බෞද්ධ ශ්‍රමණයෝ තමයි ඒක අගය කළේ. එහෙනම් ඒ කියන්නේ බෞද්ධ ශ්‍රමණින්ගේ ලක්ෂණය. පින්ඩපාතෙන් යැපීම බෞද්ධ ශ්‍රමණයෝ විතරද කළේ? නෑ. සන්න්‍යාසියොත් පින්ඩපාත ගියානේ. නේද? සන්න්‍යාසියොත් පින්ඩපාත ගියා. ශ්‍රමණයෝ හැමෝම පින්ඩපාත ගියා. ගන්න බෑ. අනගාരിക ජීවිතයක් ගත කළේ බෞද්ධ ශ්‍රමණයෝ විතරද? ගෘහයෙන් මිදිලා වනගත වෙලා කාමභෝගී ගිහි ජීවිතෙන් වෙන් වෙලා කටයුතු කරන ශ්‍රමණයෝ විතරද? මේ බෞද්ධ ශ්‍රමණයෝ විතරද? නෑ. අනිකුත් ශ්‍රමණයෝත් කරා. ඒක ගන්න බෑ. අභ්‍යන්තර හා බාහිර පාරිශුද්ධත්වයෙන් යුක්ත වීම. ඔන්න ඕක තමයි අර වැරදිලා තිබිච්ච ප්‍රශ්නේ. සමිද්දි සූත්‍රේ මම පැහැදිලිව දීලා තිනවා ඔයාලට. නෝට් එකේ තියෙනවා. සමිද්දි මජ්ක්‍ධිම නිකාය මම මතකයි. අංගුත්තර නිකායේ මජ්ක්‍ධිම නිකායේ සමිද්දි සූත්‍රේ බෞද්ධ භික්ෂූන් අභ්‍යන්තර හා බාහිර පාරිශුද්ධත්වයෙන් යුක්තයි. sorry මට වැරදුනා. සමිද්දි සූත්‍රයේ නෙමෙයි ඒ කාරණේ නෙමෙයි උතන ඉන්නේ. සමිද්දි සූත්‍රයේ තියෙන මෙන්න මෙහෙම එකක් නේ. බෞද්ධ භික්ෂූන් අතීතයේ පිළිබඳ ශෝක නොකරන වර්තමානයේ යැපෙන පිරිසක් වීම කියලා මම දීලා තින්නේ.
අතීතය පිළිබඳ ශෝක නොකරන අනාගතය පිළිබඳ බලාපොරොත්තු නොමැති වර්තමානයේ යැපෙන පිරිසක් වීම කියලා මම දීලා තියෙන්නේ සමිද්ධි සූත්‍රයේ සිද්ධිය. ඒක මෙතන පරිලෝක ගන්න එපා මට වැරදුනා එතන. බෞද්ධ භික්ෂූන් අභ්‍යන්තර හා බාහිර පාරිශුද්ධත්වයෙන් යුක්තයි කියලා මම නෝට් එකේ දීලා තිනවා බෞද්ධ ශ්‍රමණ සම්ප්‍රදාය අනන්‍ය ලක්ෂණවල. එහෙනම් ඒක බෞද්ධ ශ්‍රමණීන්ට. අටලෝ දහමින් කම්පා නොවීම බෞද්ධ ශ්‍රමණීන්ට අනන්‍යයි කියලා පැහැදිලිවම මම කතා කරලා තියෙනවා. චූල සුභද්‍රා අනේ පිස්තුමාගේ තියනිය. චූල සුභද්‍රා. චූල සුභද්‍රා භික්ෂූන්ගෙන් දැකපු විශේෂ ලක්ෂණයක් ගැන බොහොම සතුටින් ප්‍රකාශ කරනවා. අනිකුත් මිනිස්සු ලාභ හමුවේ ලාභේ නේකට්ටා තාදිසා සමනා මම කියලා දිනනවා. මම හිතන්නේ ශ්ලෝකෙ මම මේ ගාතාව දෙන්නේ නැතුව ඇති අදහස දීලා ඇති නෝට් එකේ තියෙනවා. මේ ලාභේන උන්නතෝ ලෝකෝ අලාභේන චෝනතෝ ලාභේ නේකට්ටා තාදිසා සමනෝ මම. ලාභ හමුවේ සමහර අය උද්දාමයටපත් වෙනවා අලාභ හමුවේ දුක් වෙනවා. ලාභ දෙකම හමුවේ මගේ ශ්‍රමණයින් අටලෝ දහමින් කම්පා නොවී ක්‍රියා කරනවා. බෞද්ධ ශ්‍රමණයින්ගේ විශේෂ ලක්ෂණයක්. එහෙනම් ADE ආවේ එකයි. තුන වෙන්නේ නැති උත්තරේනේ. මේකනේ. ඔන්න අවබෝධය කියන එක හරි වැදගත්. නෝට් එක තියෙන හොඳට කියව ගන්න අවබෝධයෙන් ඒක තේරුම් අරගන්න. නෝට් එක කියවල විතරක් බෑ. සහ කටපාඩම් කරලා විතරක් බෑ කරුණු. මොනවද මේ කියලා තියෙන කියන එකත් තේරුම් ගන්න වෙනවා නැත්තම්. සමහර ප්‍රශ්න අපරාධයි. 125ත් අහලා තිනව බලමු. සත්‍යයේ කෙලෙසීමට හෝ විසුද්ධිය පිණිස විසුද්ධිය කියන්නේ පිරිසුදු බව වෙනුයි. හරිද? පිරිසුදු බව කියන එක. විසුද්ධිය පිණිස හේතුඵල සම්බන්ධයක් නැත. තමන්ගේ හෝ අනුන්ගේ යහපත පිණිස කළ යුතු දෙයක් නැත. සියලු සත්වෝ වීරිය, බලය, ආත්ම ශක්තිය රහිතයෝය. මේන් ඉගැන්වින ආගමික චින්තාව. පැහැදිලිවම මක්කලි ගෝසාල පිළිබඳ ඉගැන්වීමේදී මම ඔයාලට දීලා තිනවා මේකට අදාළ පාඩයක්. නත්ති අත්තකාරේ, නත්ති පරකාරේ, නත්ති පුරුෂකාරේ, නත්ති පුරුෂ තාමෝ, නත්ති පුරුෂ පරක්කමෝ, නත්ති පුරුෂ බලං, නත්ති පුරුෂ විරියං. නේද? ඒ ටික තමයි තියෙන්නේ. පුද්ගලයෙක්ට කරන්න පුළුවන් දෙයක් නැහැ. කරන්න පුළුවන් මගුලක් නැහැ. හැමදේම තීරණය වෙන්නේ පෙර කරපු හැමදේම තීරණය වෙන්නේ පෙර නියමයකට අනුව කලින් තීරණය කරපු කලින් ප්‍රෝග්‍රෑම් එකකට සිස්ටම් එකකට අනුව. ඒක අපිට වෙනස් කරන්න බෑ. එතකොට හැමදේම සිද්ධ වෙන්නේ අහේතුකව. හේතුවක් නැහැ. කලින් තීරණය වෙලා තියෙනවා. කිසිම හේතුවක් ප්‍රතිඵලයක් නැතුව තමයි දේවල් සිද්ධ වෙන්නේ. නියතිවාදයේම තමයි මේ අහේතු අපච්චේ වාදය කියන්නේ. අහේතු අපච්චේ වාදයමයි මේ අදිච්ච සමුප්පන්න වාදය කියන්නේ. ඒ වචන තුනේම අදහස එකක් ඇත්තට. එකට එකක් ගැලපෙනවා. අහේතු අපච්චේ වාදය කියන්නේ අදිච්ච සමුප්පන්න වාදය කියන්නේ එකක්. පේපරේ තිබුණොත් අහේතු අපච්චේ වාදය නැතුව අදිච්ච සමුප්පන්න වාදය කියලා. ඒක තමයි උත්තරේ. නියතිවාදය කියන්නේ මොකද්ද හොඳට තේරුම් ගන්න. නියතිවාදය කියන්නේ සියල්ල කලින් ප්‍රෝග්‍රෑම් කරලා තීරණය කරලා තියෙන්නේ. මගේ රූපය, මගේ කටහඬ මම අද මේ විදිහට ඔයාලට උගන්වන එක ඉස්සරහට දැන් හෙට මොන හරි වෙනවා නම් ඒවත් ඔක්කොම කලින් තීරණය වෙලා තියෙන්නේ. අද මම උත්සාහ කළා හෙට වෙනස් කරන්න බෑ. එයා කියන්නේ එහෙමයි. මක්කලේ කියන්නේ එහෙමයි. ඒක තමයි නියතිවාදය කියන්නේ. අද මම කොච්චර උත්සාහ කළත් හෙට උදේ මම 4 නැගිටිනවා කියලා කලින් තීරණය තියෙන 7 නෙමෙයි එලාම් කොච්චර තිබුණත් 7 නෙමෙයි 10 කියලා නම් මට 4 නැගිටින්න බෑ 10ට තමයි නැගිටින්න පුළුවන්. ඒක තමයි එයාගේ තියරිය. නියතිවාදය. ඉතින් ඒකට හේතුවක් ප්‍රත්‍යක් නැහැ. හේතුවක් ඵලයක් බලපාන්නේ නැහැ. කලින් තීරණය වෙලා තියෙන්නේ. අපි කොච්චර උත්සාහ කරපුවත් කළත් ඒ හේතුව නිසා හෙට උදේ 4 මට නැගිටින්න බෑ. ඒක තමයි අහේතුප්පච්චේවාදය කියන්නේ. හේතුවක් ඵලයක් නැහැ. ඒක කාගේද? මක්කලි ගෝසාලගේ. ආයෙ එකක් අහලා තින්නේ ළඟපාත 25න් පස්සේ තියෙනව දාන්න ඉක්මනින් වැඩි වෙලා ගන්න මම. හරි. නිසංසල මට ඔයාලට දාලා නැද්ද? ටියුට් දෙක විතරක් දාලා තියෙන්නේ. මට පොඩ්ඩක් දාන්න මෙසේජ් එක. හරි 129 අහනවා. 24 කතා කළා. 129 බුද්ධ කාලීන ಭಾರತයේ ක්‍රියාත්මක වූ වෙළඳාම දේශීය වශයෙන් පමණක් නොව විදේශීය වශයෙන්ද ප්‍රකටව පැවති බවට සාධක රැසක් හඳුනාගත හැකි. ඒ සඳහා දැක්විය හැකි කදිම සාක්ෂිය තමයි අහන්නේ. දැන් මේක ෆිසිකල් වල අයත් ගොඩක් දෙනෙක් වරද්දලා තිබිච්ච ප්‍රශ්නයක්. මේ ටිකක් පැටලෙනවා කියලා මට තේරෙනවා. මොකද අපි ඔය ඒ වචනෙන් කතා කරලා නැහැ නේ. සේද මාවත කියන වචනෙන් නෝට් වල කතා කරලා නැති ප්‍රශ්න.
දැන් මෙතන අහන්නේ දේශීය වශයෙන් විතරක් නෙමෙයි විදේශීය වශයෙන්ුත් වෙළඳාම තිබුණා. ඒකට ප්‍රකට සාධකය තමයි අහන්නේ. ඒතර බුද්ධ කාල ಭಾರತයේ භාණ්ඩ ප්‍රවාහනේ ගැල් භාණ්ඩ ප්‍රවාහණයට ගැල් බහුලව භාවිත වුණා කියන එකෙන් අපිට විදේශී වෙළඳාමක් පේනවද? නෑනේ. කරත්ත බහුලව පාවිච්චි වුණා කියන එකෙන් විදේශී වෙළඳාමක් තිබුණයි කියලා ඔප්පු කරන්න බෑ. වාණිජකරණයකට ලක් වෙලා තිබුණයි කියලා පුළුවන් ද විදේශී වෙළඳාමක් ගැන කියන්න? එහෙම කියන්නත් බෑනේ. අපිට ඒකට අදාළ සාධකයක් නෙමෙයි. වෙළඳ මාර්ග රසක් තිබුණයි කියන එකනොත් අපිට කියන්න අමාරුයි මේ විදේශීය වෙළඳාමක් තිබුණා කියලා. ඊගාවට ඇතැම් නගර වෙළඳාමට ප්‍රසිද්ධ වෙලා තිබුණයි කියලා විදේශී වෙළඳාමක් කොහොමද තිබුණා? ඒ කියන්නේ බරණැස් උදේනි මේ වගේ නගර තිබුණයි කියලා විදේශී වෙළඳාමක් තිබුණා කියලා ඔප්පු වෙන්නේ නෑනේ. සේදමාවත සේදමාවත කියන වචනේ දීලා නැති වුණාට බබාලා අතීතයේ ගැල් මගින් සේදමාවත ඔස්සේ භාණ්ඩ ප්‍රවාහණය කරලා තියෙනවා. ওই සේදමාවත කියන එක සංවර්ධනය වෙන්නේ මම ඔයාලට නෝට් එකේ දීලා තියෙනවා. ප්‍රධාන මාවත් තුනක් තිබුණා කියලා බුද්ධ කාලේ මේ භාණ්ඩ මේ ප්‍රවාහණය සඳහා. ප්‍රසිද්ධ වෙළඳ මාවත් තුනක්. මොනවද මේ වෙළඳ මාවත් තුන? පාඩම් නැති අය ඔන්න අදම පාඩම් කරගෙන යන්න ඕනේ. සවැත් නුවර සිට සාකේත කොසබෑ විදිසා උදේනි හරහා පළමු මාර්ගය. ඊගාවට සවැත් නුවර සිට රජගහ නුවර කපිලවස්තු කුසිනාරාව විශාලාව සහ මේ පැලලුක් නුවර හරහා දෙවන මාර්ගය. ඊගාවට බරණැස් නුවර සිට වේරංජාව දක්වා තුන්වෙනි මාර්ගය. එහෙමනේ තියෙන්නේ. දැන් වේගෙන් මම කියාගෙන යනවා. තියරි අලුතෙන් ආපු ක්ලාස් එකට ආපු අයට මේවා තවම අපි කරේ නැති නිසා අන්දම් කොන්දම් වෙන්න පුළුවන්. නමුත් මේවා දෙනවා සාකච්ඡා කරනවා. ඒ හින්දා මේ පොඩ්ඩක් ඔළුවේ තියාගෙන යන්න මේ මාවත් තුන වෙළඳ මාවත් තුන මේක තමයි පස්සේ සංවර්ධනය වෙලා මේ සේදමාවත කියන සංකල්පය ගොඩ නැගෙන්නේ. සේදමාවත ඔස්සේ තමයි රටවල් වලට අරගෙන ගියේ. දැන් ඉතිහාසය කරන කට්ටියන මම හිතන්නේ හම්බෙනවද මන්දා සේදමාවත ගැන. ඒ නැතත් ඔයාලට පුළුවන් සේදමාවත වෙන Google එකේ ගහගත්තොත් මේ මාර්ගයත් එක්කම බලාගත්ත හැකි සේදමාවත පාරවල් එක්ක තියෙනවා. අපිට අර දැන් මෙතන මෙහෙම තිබ්බනම් ඒ උත්තරේ හරි. මේ වගේ ගොම් ප්‍රශ්න හදනවා. ඉතින් අනේ මන්දා. මෙතන ඇත්තටම දාන්න ඕනි ওই සේදමාවත කෙහෙල්මල නෙමෙයි. මෙතන දාන්න ඕනි බහාරුකච්ච තාම්‍රලිප්ති නේද? තුප්පාරක ඔයාටත් තේරෙනවා ඒක. ඒ වගේ වරායන් තිබීමෙන් ඇත්තටම විදේශී වෙළඳාම තිබුණයි කියන කිව්වනම් ඉතාලම හොඳයි. ඉතින් ගැලපෙනවා 100%ක්. මේ සේදමාවත කියන එක ගැන නෙමෙයි අපේ පාඩම ඇතුලේ ලොකුට ફોකස් කරන්න. අපේ පාඩම ඇතුලේ සේදමාවතක් ගැන කතා කරන්නේ නැහැ. සිලබස් එකේ කතා කරන්නේ නැහැ මේක. අපි කතා කරන්නේ අර වරායන් ඔස්සේ වෙළඳාම සිද්ධ වීමෙන් විදේශී වෙළඳාම තිබුණයි කියලා. මමත් නෝට් එක දීලා තියෙන්නේ එහෙම නේද? මම තමයි ඇත්තටම එන්න ඕනේ. ඕකයි ප්‍රශ්නේ. හරි. ඉතින් සේදමාවත කියලා කියන්නේ අන්න අර මාවත් තුනම සංවර්ධනය වෙලා පසු කාලීනව විදේශීය වශයෙන් වෙළඳාම රටවලට භාණ්ඩ ගැල් මගින් සහ මේ ගොඩබිම් මාර්ග ඔස්සේ වෙළඳාම් සිද්ධ වීම ගැන අර වෙළඳ මාවත් තුන ගැන ආයි හොඳට බලන්නකො මේ පළවෙනි මාවත කොහෙද? සවැත් නුවර සිට සාකේත. සවැත් නුවර කියන්නේ සාකේතම තමයි. දැන් මම ඔක නෝට් එකේ දෙද්දිත් කිව්වා මේ ඔක මට වෙනස් කරන්න බෑ මොකද පේපරේ ඉන්නේ ওই විදිහටමයි. එහෙනම් මට ආයෙ වෙනස් කරලා දෙන්න යන්නේ නැහැ. සවැත් නුවර සිට සවැත් නුවර ඉඳලා ඔන්න මේ කොහෙටද යන්නේ? සවැත් නුවර සිට සාකේත කොසබෑ විදිසා උදේනි හරහා පළමු මාර්ගය. සාකේත කොසබෑ විදිසා උදේනි. මෙතන පැටලෙන තැනක් හොඳ. ඒක නිසා මේ එක වගේ දෙකක් තියෙනවා. ඒක නිසා වෙන වෙනම ගන්න. කොහොමද? සාකේත කොසබෑ විදිසා උදේනි. සාකේත කොසබෑ විදිසා උදේනි. සාකේත කොසබෑ විදිසා උදේනි. සවැත් නුවර ඉඳලා විදිසාවට යනවා. විදිසාවේ සිට කොසබෑ ඊට පස්සේ උදේනි. කොහොමද යන්නේ? සෝරි පැටලුණා. සාකේතේ ඉඳලා කොසබෑ වලට යනවා. කොසබෑ ඉඳලා විදිසාවේ ඉඳලා උදේනි. ඔන්න පළමු මාර්ගය. දෙවෙනි මාර්ගය මොකද්ද? සවැත් නුවර ඉඳලා රජගහ නුවර, කපිලවස්තුව, කුසිනාරාව, විශාලාව, පැලලුක් නුවර දක්වා. ආයෙ බලන්න. රජගහ නුවර, කපිලවස්තු, රජගහ නුවරට යන්නේ සවැත් නුවර ඉඳලා නේද? එතන ඉඳලා ගන්න වෙනවා. සවැත් නුවර, රජගහ නුවර, කපිලවස්තුව, කුසිනාරාව, විශාලාව, පැලලුක් නුවර. ඔන්න ඔය මාර්ගය. ඊගාවට තුන්වෙනි එක බරණැස් නුවර ඉඳලා කෙලින්ම වේරංජාවට මාර්ගය තිබුණා. ඔන්න තියෙනවා ප්‍රසිද්ධ වෙළඳ මාවත් තුන.
ඒකෙන් එනවා ප්‍රශ්න එනවා. ඉතින් මෙතන මේ ප්‍රශ්නේ හැටියට ඉතින් අපිට ගන්න වෙන්නේ සේදමාවත තමයි වෙන එකක් ගන්න බෑ සහ මාකිස් කිමුලත් එක තමයි දාලා තියෙන්නේ. නමුත් ඇත්තටම ඔයාලටම තේරෙනවා මේ අතන මෙහෙම නෙමෙයි ඇත්තටම අහන්න ඕනේ කියන එක. හරි. ආයෙ අහලා තියෙන 128ත් අහනවා බලමු. බුද්ධ කාලයේ පාලකයන් බුදුජන් වහන්සේ සමග සම්මිශ්‍ර සම්බන්ධතා පැවතුවාට තොරතුරු සූත්‍රාගත ඉගැන්වීම් ඇසුරෙන් හඳුනා ගන්න පුළුවන්. කොසල් රජතුමා ඒ අතර ප්‍රමුඛ වෙනවා. ඒ බව තහවුරු වෙන්නේ මොකෙන්ද? දැන් තිරෝකුඩ සූත්‍රය දේශනා කළේ කාටද? පැහැදිලිවම මගධාධිපති බිම්බිසාර රජුට. නේද? හීනෙන් ඥාතින් පිරිසක් නිර්වස්ත්‍රයෙන් ඉන්නවා දැකලා නේද? නිර්වස්ත්‍රයෙන් කෑග ගහ අඬන ඉන්නවා දැකලා ඒ ගැන බය වෙලා බුදුහාමගෙන් ආපුවාම සසර මීගේ ඥාතින්ට අතින් අත යමක් දෙන්න බෑ. ඒ නිසා සිතින් සිත පින් අනුමෝදන් කරන්න පුළුවන් කියලා තිරෝකුඩ සූත්‍රය දේශනා කළා. ඕක තමයි අදටත් ඔය පාවිච්චි කරන්නේ මේ භාවිත වෙන්නේ කෙනෙක් මැරුණාම පින් දෙන ක්‍රමයේ දානයක් එහෙම දීලා කරන්නේ. ඔය පටන් ගත්ත ක්‍රමයේ තමයි. තිරෝකුඩ සූත්‍රය දේශනා කළේ මගධාධිපති බිම්බිසාර කොසල් රජුණට නෙමෙයි. කෝසල සංයුත්තේ තියෙන ගොඩාක් සූත්‍ර වලින් පැහැදිලිවම කොසල් රජුගේ බුදුහාඳුර අතර සම්බන්ධය පේනවා. වේළුවනාරාමේ පූජා කළේ පැහැදිලිවම බිම්බිසාර රජු. සසුනේ පළවෙනි ආරාම පූජාව. කළගුණ සැලකීමේ අගය පැහැදිලි කළේ කාටද? පැහැදිලිවම නෝට් වල දීලා තියෙනවා කළගුණ සැලකීමේ අගය පැහැදිලි කරේ මේ උදේන් රජුරවන්ට. උදේන් රජුරන්ගේ භද්‍රවතික ඇතින්න වයසට ගියාම කැලේ අතරමං කළා කැලේට අතහැරලා දාලා තියෙද්දි බුදුහාඳුර පැහැදිලි කරලා දෙනවා කළගුණ සැලකීමේ ගුණය. ඊට පස්සේ භද්‍රවතික ඇතින්නට නැවත සැලකිලි සත්කාර අන් දෙනවා උදේන් රජුරන්ගේ. උදේන් රජුරු. රාජ භටයන් පැවිදි නොකරන්න කියලා ඉල්ලුවේ මගධාධිපති බිම්බිසාර රජුරු. කැරල්ලකට යවපු පිරිසක් මගදී බණ අහලා පැවිදි වුණා කියලා දැනගෙන රාජ භටයන් පැවිදි කරන්න එපා කොයි ඊට පස්සේ ඒක විනයට එකතු කරා බුදුහාඳුරු රාජ භටයන් පැවිදි කරන්න එපා කියලා. ඒක බිම්බිසාර රජුරන්ට අදාළ. ඒ ඔක්කොම අපි නෝට් වල කතා කරපුවා මේ කෝසල සංයුත්තේ තියෙන එකත් මම නෝට් එකේ දීලා තියෙනවා. 28 2 වෙන්නේ ඒකයි. ඊට පස්සේ 29 අහලා තියෙනවා ඒක කිව්වා ඊට පස්සේ ආයෙ ළඟ අහලා තියෙන්නේ 30 ගණන් කවුරුත් අහලා නැහැ 30 ගණන් නැහැ නැහැ ආයෙ අහලා තියෙන්නේ 41 ඒ කියන්නේ අනිත් ඒවා අවුල නැද්ද කට්ටියට? තේරෙව දාපල්ලා හොඳේ. මම මේ ටික දාලා තියෙන ටික ඉරිච්ච ගමන් මම ඊගා වැඩේට යනවා. 141. වෛදික සාහිත්‍යගත නිර්මාණවාදී සංකල්පයට ඇතුළත් නොවන කුලනාම ටික. අනේ හරි සරල එකක්. මේකත් ගොඩක් අය වරද්දගෙන දුණා. කලිනුත් අපිට හම්බුණා. දැන් මේ කුලනාම දෙකක්ම තියෙන්න ඕනේ හොඳේ. අයත් නොවන කුලනාම දෙකක්ම. වෛදික සාහිත්‍යගත නිර්මාණවාදී සංකල්පයට අනුව කුල හතරයිනේ තියෙන්නේ. බ්‍රාහ්මණ, ක්ෂත්‍රීය, වෛශ්‍ය, ශුද්‍ර. දැන් මෙතන බ්‍රාහ්මණ කියන එක තියෙනවා. දෙකෙන් එකක් හරි තියෙනවා නම් බෑ ගන්න ඕනේ. කුලනාම දෙකකි. බ්‍රාහ්මණ කියන එක කුලයක් නේ. ශාක්‍ය නැති එක හරි. බ්‍රාහ්මණ කියන එක තියෙනවා. ක්ෂත්‍රීය තියෙනවා. ශුද්‍ර තියෙනවා. වෛශ්‍ය තියෙනවා. හැබැයි ශාක්‍ය කෝලී කියලා කියන්නේ වංශ දෙකක්. බුද්ධ කාලේ තිබිච්ච. වංශ දෙකක්. ගෝත්‍ර දෙකක් ඔය. කුල දෙකක් නෙමෙයි. ගෝත්‍ර දෙකක් නැත්නම් වංශ දෙකක්. ශාක්‍ය කෝලී. ඒ දෙක මේ නිර්මාණවාදී සංකල්පයට අයිති වෙන්නේ නැහැ. බ්‍රාහ්මණ ක්ෂත්‍රීය වෛශ්‍ය ශුද්‍ර කියන හතරට අයිති වෙන්නේ නැහැ. නේ? හරි. ඊගාවට කතා නොකරපු එකක් තියෙනවා මට ආයෙ ටක් ගාලා දාන්න 145 අහනවා. පුද්ගලයාගේ ආධ්‍යාත්මික සංවර්ධනය සඳහා යොමු වීම ආශ්‍රම ධර්මවල අවසාන අංග දෙකෙන් අවධාරණය කෙරේ. පුද්ගලයාගේ ආධ්‍යාත්මික සංවර්ධනය බුදුසමින් අගය කරනු නමුත් බ්‍රාහ්මණ සම්ප්‍රදායට ඇත් එමි ඉගැන්වීම විචාරයට හා විවේචනයට ලක් කරනවා. ඊට පදනම මොකද්ද කියලා යහන්. දැන් බලන්නකෝ මම හිතන්නේ නෝට් එකේ ඔව් මම කතා කරලා තියෙනවා. ආධ්‍යාත්මික සංවර්ධනය ඕනෑම කාලයකදී කළ නොහැකි වීම. කරන්න පුළුවන් නේ. බුදුදහම එහෙම ඕනෑම කාලයක කරන්න බෑ කියලා ප්‍රතික්ෂේප කළා නෑනේ. ආධ්‍යාත්මික සංවර්ධනය බාල, තරුණ, මහලු ඕනි කාලයක කරන්න පුළුවන්. ඒක නිසා බුදුහාඳුරු මේ බ්‍රාහ්මණ ඉගැන්වීම නැත්තම් මේ ආශ්‍රම ධර්ම ਵਿਚාරයට ලක් කරලා තියෙන්නේ ආධ්‍යාත්මික සංවර්ධනයේ ඕනෑම කාලයක කරන්න බැරි නිසා නෙමෙයි. ඒක කරන්න පුළුවන්. ආධ්‍යාත්මික සංවර්ධනය ඇති කර ගැනීමට එයින් පුද්ගලයාට ප්‍රමාණවත් කාලයක් නොවීමයි. ප්‍රමාණවත් කාලයක් නොලැබීම නිසාත් නෙමෙයි ආශ්‍රම ධර්ම
බුද්ධාමි ප්‍රතික්ෂේප කරන්නේ. හරි? ආශ්‍රම ධර්මවල අවසාන අංග ටික වානප්‍රස්ථ සන්න්‍යාසය. වයසට ගියාම තමයි වනගත වෙන්න ඕනි. වයසට ගියාම තමයි වනගත වෙලා බවුන් වඩන්න ඕනි කියලා නේ බමුණෝ කියන්නේ. බුදුහාඳුරු ඇයි වයසට ගියාට පස්සේ මේ වනගත වෙලා බවුන් වඩන්න ඕනි කියන එක ප්‍රතික්ෂේප කරන්නේ? එළිම උත්තරේ එනවා එතකොට නේද? ආධ්‍යාත්මික සංවර්ධනයටපත් වීම වයසටපත් පුද්ගලෙක්ට දුෂ්කරයි ඇත්තට. වයසට ගිහිල්ලා නෙමෙයි වනගත වෙන්න ඕනි. වයසට ගිහිල්ලා නෙමෙයි ආධ්‍යාත්මික සංවර්ධනය ඇති කරගන්න ඕනි. මම නෝට් එකේ පැහැදිලිව මුල ඉඳලා කතා කරලා තියෙනවා. කුඩා කාලයේ ආධ්‍යාත්මික සංවර්ධනය වෙනින් උත්සාහ කරන්න ඕන. ගිහි ජීවිතය ඇතුළෙත් එහෙම කරන්න ඕන. ගිහියාගේ හෝ පැවිද්දාගේ ආජීවී පාරිශුද්ධිය තියෙන්නේ මේ අය වචන දෙක ඇතුළේ කියලා සංවරය ඇතුළේ කියලා මම දීලා තියෙන නෝට් එකේ නේද? එහෙනම් වයසට ගිය කෙනෙක්ට දුෂ්කරයි. ඒක නිසා පුළුවන් හැම වෙලාවකම උත්සාහ කරන්න ඕනේ ජීවිතේ ආධ්‍යාත්මික සංවර්ධනය ලබා ගන්න. ඒක නිසා තමයි බුද්ධාමී ආශ්‍රම ධර්ම වල වානප්‍රසන්නයසි දෙක ප්‍රතික්ෂේප කරන්නේ. ඕ. ඉතිරිව නම් කොහොමවත් ගැලපෙන්නේ නැහැ නේ. 148 අධිගම ලාභයට ස්ත්‍රීත්වයේ බාධාවක් නොවන බව පැවසෙන්නේ. පැහැදිලිවම මම මේක නෝට් එකේ දීලා තියෙනවා. මොකද්ද මම කියලා තියෙන්නේ? දැන් බුදුරජාන් වහන්සේ කොසල් රජුරුවන්ව සනසන්න කරපු ප්‍රකාශය මොකද්ද? කොසල් රජුරුවන්ට දියණියක් මල්ලිකා දේවියට දියණියක් ඉපදුනා කියලා කොසල් රජුරුව අහපුවාම දුකටපත් වුණා. ඒ වෙලාවේ මේ ඉත්තිපීහි ඒකච්චියෝ සෙය්‍යෝපෝස ජනාධිප මේදාවිනී සීලවතී සස්සුදේවා පතිබ්බත තස්සායෝ සුභගියෝ පුත්තෝ රජ්ජම්පි අනුශාසති. ඕම් පුළුවන් වෙනවා. කාන්තාව රැක ගන්න, දියණියව රැක ගන්න. එයා අනාගතයේදී රාජ්‍ය අනුශාසකයෙක්ව බිහි කරන්න පුළුවන්. එයා බිහි කරන දරුවා රාජ්‍ය අනුශාසකයෙක් වෙන්න පුළුවන්. ඒකයි දියණියක් වශයෙන් කරපු ඇගීමක්. අධිගමලාභියට නම් මේ නිවන් දැකීම ගැන කතාවක් නෙමෙයි. එනයි ගන්න බෑ. කුණ්ඩලකේසී පිළිබඳ කතා පුවත. ඒක ඇතුළෙත් මේ භික්ෂුණියක් විදිහට ඇය ලැබපු වරප්‍රසාදය ගැන අපිට පේන්න තියෙනවා. අපි ඒක ඉතුරු කරගමුකෝ. ඒක ටිකක් ගැළපෙනවා වගේ. අපි ඒක ඉතුරු කරගෙන යන් ඉස්සරහට. හැබැයි පැහැදිලිවම සෝමාතරණීය කරන ප්‍රකාශය මම නෝට් එකේ හයිලයිට් වෙන්න දීලා තියෙනවා. සෝමාතරණියට මාරය ඇවිල්ලා ඒක මං කිව්වනේ මේක අපිට තේරී ගාථාවල තියෙනවා 73 දෙනෙක්ගේ තොරතුරු ත්‍රිණීන් වහන්සේලා. 73 දෙනෙක්ගේම තොරතුරු අරගෙන දාන්න පුළුවන් අපිට ලියන්න පුළුවන්. හැබැයි විභාගෙට එන්නේ සිලබස් එකට රෙකමන්ඩ් කරලා තියෙන කොටසෙන්. මම ඒක ඔයාලට දීලා තියෙනවා. මම ඔයාලට පැහැදිලිව මුලින් ඉඳලම කියලා තියෙනවා. මම ඔයාලට පේපර් එකට එන 199ක් දෙනවා. සමහර ඒවා මට නෝට් එකේ හැම එකම දෙන්නත් බෑ. ඒ කියන්නේ එහෙම කරන්න අමාරුයි. හැබැයි ඒවා අපි මේ වගේ අල්ලගෙන යනවා දැන්. සමහර MCQ කරගෙන යද්දි අපි නෝට් වල ගත්තේ නැතිව අපිට අහුවෙනේම අපි සම්පූර්ණයෙන් කතා කරගෙන යනවනේ. එතකොට මට ඔයාලට 100%ක් උපරිම ගේමක් ගහලා මේ සම්පූර්ණ සිලබස් එකටම එන්න විභාගයට එන්නම ටික කවර් කරලා දෙනවා. ඒතර මම ඔයාලට නෝට් එකේ පැහැදිලිව මේක දීලා තියෙනවානේ. මාරය ඇවිල්ලා සෝමාතිරිනිට කියනවා යන්තං ඉසීහි පත්තබ්බං තානං දුරපි සම්භවං නැතං ද්වංගුල පඤ්ඤාය සක්කා පප්පෝතු මිත්තිය. මාරය කිව්වේ මොකද්ද? ඇඟිලි දෙකේ නුවණක් තියෙන කාන්තාවට ඍෂිවරුන් විසින් ලැබපු යම්කිසි ධානයක් අධිගමයක් තියෙනවා නම් ලබන්න බෑ. ඇඟිලි දෙකේ නුවණක් තියෙන කාන්තාවට ලබන්න බෑ. සෝමාතිරිනිය මොකද්ද කිව්වේ? ඉත්ති භාවෝ කිංකෛරා චිත්තම් විසුසමාහිතේ ස්ත්‍රී භාවයේ කුමකටද සිත මනාව සමාධිගත වුණාම පැහැදිලිව මෙතන තියෙන්නේ අධිගමලාභයට ස්ත්‍රීත්වයේ බාධාවක් නැහැ කියන එක සෝමාතිරිනියම කියනවා. ඒක තමයි නෝට් එකේ දීලා තියෙන්නේ. දිට්ඨ මංගල කතාවක් අපි නෝට් එකේ කතා කරෙත් නැහැ, සිලබස් එකේ කතා කරන්නෙත් නැහැ. නකුල මාතා පිළිබඳ කතාවෙන් කොහෙවත්ම අපිට මේ නකුල මාතා කියන්නේ භික්ෂුණියකුත් නෙමෙයි. උපාසිකාවක්. ඒතර කුණ්ඩලකේසී සෝමායි අතර නම් පැටළුනේ කුණ්ඩලකේසී එකක් ගැන අපි නෝට් එකේ කතා කරලා නැති නිසා යමුතුන් කතා කරන්න දෙයක් නැහැ. කුණ්ඩලකේසී ඇතුලින් පේන තැන් කීපයක් තියෙන. එකක් තමයි ගෘහණියක් විදිහට ඇය ලැබපු නිදහස. හරි? බිරිඳක් විදිහට ගෘහණියක් විදිහට. අනිත් පැත්තෙන් භික්ෂුණියක් විදිහට ඇය ලැබපු නිදහසක් කුණ්ඩලකේසී කතාවෙන් අපිට පේන්න තියෙනවා. ওই දෙකම දෙපැත්තම තියෙනවා. හැබැයි ඒක මේ අධිගමලාභයට කියන එකට ගැලපෙන්නේ නැහැ මෙතන 100%. 150ක් විතර වුණා මේ ප්‍රශ්නෙට ගැලපෙනවා තමයි. ගැලපෙනවා. හැබැයි මේක තියෙද්දි කොහෙත්ම අරක ගැලපෙන්නේ නැහැ. මේක නැතිුණා නම් සෝමාතිරණිය පිළිබඳ කතා පොත තියෙන සීන් එක නැතුව වෙන මොකක් හරි මගුලක් තිබුණා නම් අඬ එහෙනම් කුණ්ඩලකේසී ගැහුවා කියලා ලොකු ප්‍රශ්නයක් නැහැ. ඇයි? ඒකිනුත් අපිට පේනවා කුණ්ඩලකේසී කතා පුවතින් ළමයි කුණ්ඩලකේසී වග්ගය කියලා වෙනම කොටසක් තියෙනවා. තේරී ගාථාවලක් තියෙනවා. කුද්දක නිකායෙත් තියෙනවා කුණ්ඩලකේසී වග්ගය. ඒකේ පැහැදිලිවම දෙනවා කුණ්ඩලකේසී භික්ෂුණියක් විදිහට පැවිදි වුණාට පස්සේ විශාල සහනයක් ලැබුවයි කියලා. නිවන් දැකලා ලොකු සහනයක් ලැබුණා කියලා. එහෙනම් ඉතින් අධිගමලාභීට ස්ත්‍රීත්වයේ බාධාවක් නොවන කියන එකට කුණ්ඩලකේසී ගන්න පුළුවන් වෙන්නේ මේක නැති වුණා නම් නේ. ඒක නැති වුණා නම් විතරයි.
එහෙනම් මේක හරි දෙන්න බෑ. මොකද මේ ගැළපෙන මේක මෙතන තියෙනවා. නේද? 148 සෝමාතෙරණිය ඉන්නේ. ඊගාට 149ත් අහනවා කතා නොකරපු මිස් වෙච්ච එකක් තියෙනවා ටක් ගාලා දාන්න. ඔච්චරයි අහලා තියෙන්නේ. හොඳයි. ඔච්චරයි තව අහලා තියෙන ප්‍රශ්න වෙනේම අහලා නැහැ. පහත දැක්වෙන්නේ බුද්ධ කාලීන ಭಾರತೀಯ ආගමික විශ්වාස පිළිබඳ ප්‍රකාශ කීපයකි. ඉහත ප්‍රකාශ අතුරින් නිවැරදි වන්නේ ඉලයිට් කරගත කියන්නේ හරියට අහන්න. ඊශ්වර නිර්මාණවාදයේ ප්‍රාග් බෞද්ධ යුගයේ සිටම දැඩිව මුල් බැසගෙන තිබුණි. හරිනේ. ප්‍රාග් බෞද්ධ යුගය කියලා කියන්නේ බුදුහාඳුරු පහළ වෙන්නත් කලින් ඉඳලා ඊශ්වර නිර්මාණවාදයේ සමාජයේ මුල් බැසගෙන තිබුණා. ඒක හරි. බමුණන් විසින් ඊශ්වර නිර්මාණවාදී ඉදිරිපත් කළ දුන්නා. අකිරියවාදී දර්ශනයක් ඉදිරිපත් කළේ පූර්ණ කස්සප විසිනි. ඒක හරිනේ. ඒත් හරි. සප්ත පදාර්ථවාදයක් ඉදිරිපත් කළේ පකුද කච්චායන විසිනි. yes. සප්ත පදාර්ථවාදී නැත්නම් සප්ත කායවාදී කියන එක පකුද කච්චායන. චතුයාම සංවරයේ ජෛන සම්ප්‍රදායට අයත් ඉගැන්වීමක yes. චතුයාම සංවරය කියන්නේ මොකද්ද? වර්තමාන කර්ම රැස් නොවීම සඳහා ජෛනයන් නැත්තම් නිගණ්ඨයින් විසින් අනුගමනය කරපු ක්‍රමවේදය. දැන් කර්මය පිළිබඳ ඉගැන්වීමේදී මම නෝට් එකේදී පැහැදිලිව කොටස් දෙකක් කරලා පෙන්නුවා. නිගණ්ඨයින් කර්මය ප්‍රධාන කොටස් දෙකකට බෙදනවා. එකක් අතීත කර්ම, අනිත් එක වර්තමාන කර්ම. නිගණ්ඨයින් අතීත කර්ම ගෙවා දැමීම සඳහා මොකක්ද අනුගමනය කරන්නේ? ශරීරයට දැඩි ලෙස දුක් දීමේ අත්කිලමතානුයෝගී. අතීත කර්ම ගෙවා දමන්න අත්කිලමතානුයෝගී අනුගමනය කරනවා. වර්තමාන කර්ම සිදු නොවීම සඳහා අනුගමනය කරන්නේ මොකද්ද? චතුයාම සංවරය. මොකද්ද චතුයාම සංවරය කියන්නේ? ඔන්න මතක් කරමු. සබ්බවාරි වාරිතෝ, සබ්බවාරි යුතෝ, සබ්බවාරි දුතෝ, සබ්බවාරි පුටෝ. පුට්ටෝ කියලාත් කියනවා. දුත්තෝ පුට්ටෝ. ශබ්ද එක්කනේ එක ගැටලුවක් නැහැ. දුත්තෝ පුට්ටෝ කිව්වත් ප්‍රශ්නයක් නැහැ. දුතෝ පුට්ටෝ කිව්වත් හරි. ඔනයි කියන්නේ සබ්බවාරි වාරිතෝ හෝති නැත්නම් සබ්බවාරි වාරිතෝ, සබ්බවාරි යුතෝ, සබ්බවාරි දුතෝ, සබ්බවාරි පුටෝ. සිංහල තේරුම් ටික බලමු. සබ්බවාරි වාරිතෝ කියන්නේ සියලු ඇල්දිය පානෙන් වැළකීමනේ. සියලු ඇල්දිය පානෙන් වැළකීම. සබ්බවාරි යුතෝ සියලු සංවරයෙන් යුක්ත වීම. සබ්බවාරි යුතෝ සිංහල තේරුමත් එක්ක අර යුතෝ කියන කැලලත් එක්ක එකට ගලප ගන්න. සබ්බවාරි යුතෝ සියලු සංවරයෙන් යුතු වීම. හරිම ලේසි එහෙම වුණාම. සබ්බවාරි වාරිතෝ කියන්නේ සියලු ඇල්දිය පානෙන් වැළකීම. සබ්බවාරි යුතෝ කියන්නේ සියලු සංවරයෙන් යුක්ත වීම. සියලු සංවරයෙන් යුතු වීම. සබ්බවාරි දුතෝ සියලු පව් ගෙවා දැමීම නැත්නම් සියලු කර්මයන් ගෙවා දැමීම. සියලු කර්ම ගෙවා දැමීම. සබ්බවාරි දුතෝ සියලු කර්ම ගෙවා දැමීම. සබ්බවාරි පුටෝ සියලු කර්ම ගෙවා දමා මෝක්ෂය ස්පර්ශ කිරීම. සියලු කර්ම ගෙවා දමා මෝක්ෂය ස්පර්ශ කිරීම. හරිම ලේසි. කරුණු මගහරව ගන්න එපා. මේක ආසාවෙන් කරන්න. ඒක ලේසියි. මුසාවාද බිය නිසා පිළිතුරු නොදී සිටීම සංශයවාදයේ ලක්ෂණයක් අනිවාර්යයි. සංශයවාදය කියලා කියන්නේත් අපි අමරාවිකේ පාදිටම තමයි. නේද? සංශයවාදයේ දැරුවේ කවුද? සංජය බෙල්ලට්ටි පුත්ත. ප්‍රශ්නයක් ආපුවම ප්‍රශ්නේ ලිස්සලා පැනලා යනවා සැකේ නිසා. අමරාවික්කේපවාදයේ සංශයවාදයේ කියන්නේ මේ දෙකම එකම කරුණ. ඔය කරුණු දෙකම ගැන කතා කරන්නේ දීඝනිකායේ බ්‍රහ්මජාල සූත්‍රයේ දෙසටක් මිත්‍යා දෘෂ්ටි අතර එකක් තමයි අමරාවික්කේපවාදය කියන්නේ. නේද? මුසාවාද බය, මුසාවාද පරිජේ ගුච්ඡා. මුසාවාදයට බියෙන් සහ පිළිකුලෙන් පිළිතුරු නොදී පැන යාම සංජය බෙල්ලට්ටි පුත්තකේ ලක්ෂණයක්. ඒ සංශයවාදී නිසා තමයි, සැකේ නිසා. මොකුත් දන්නේ නැහැ. බොරු මෝඩෙක්. මෝඩකම නිසා, අනුවණකම නිසා තමයි මේ සංජය බෙල්ලට්ටි පුත්ත නම් එතන මට වැරදුනා. මේ මුසාවාද බය, මුසාවාද පරිජේ ගුච්ඡා කියලා කියන්නේ සංජය බෙල්ලට්ටි පුත්තගේ අනුගමනය කරපු ක්‍රමයක් නෙමෙයි. ඒක පැහැදිලි කරන්නම්. හරිද? නැත්තම් මේක පටලවා ගන්නවනේ. දැන් මේ බලන්නකෝ. එතකොට දැන් ඔක්කොම වටපිටාව කතා කරන්න වෙනවා. අන්තිම එක නිසා එහෙම කතා කරන්නම්. මේ බලන්න බබාලා. සංජය බෙල්ලට්ටි පුත්ත කියන්නේ ෂට්ශාස්ත්‍රවල අතර කෙනෙක්නේ. මෙයාගේ ප්‍රධාන දර්ශනය අමරාවික්කේපවාදී නැත්තම් සංශයවාදී කියලා අපි කියනවා. සංශයවාදී. ආදෙක් වගේ ලිස්සලා යනවා අමරා. ආදෙක් වගේ ලිස්සලා ප්‍රශ්نين පැනලා යන නිසා අමරාවික්කේපවාදී කියනවා. සංශයවාදී කියලා කියන්නේ ඒ අදහසම තමයි. කියන්නේ සැකය නිසා එයා කිසි දෙයක් හරියට දන්නේ නැහැ.
දීඝනිකායේ බ්‍රහ්මජාල සූත්‍රයේ දෙසටක් මිත්‍යා දෘෂ්ටීන් අතර අමරාවිකේප වාදයේ දරන පුද්ගලයන් 4 දෙනෙක් නැත්නම් කණ්ඩායම් 4ක් දක්වනවා. කවුද මේ කණ්ඩායම් 4? මුසාවාද බය, මුසාවාද පරිජය ගුච්ඡා. අනුയോഗ බය, අනුയോഗ පරිජය ගුච්ඡා. පිළිවෙලට ගමු අපි. මුසාවාද බය, මුසාවාද පරිජය ගුච්ඡා. උපාදාන බය, උපාදාන පරිජය ගුච්ඡා. අනුയോഗ බය, අනුയോഗ පරිජය ගුච්ඡා. මන්දත්තා මොමුහන්තා. ඉවේ තේරු. මුසාවාද බය, මුසාවාද පරිජය ගුච්ඡා. මුසාවාදයට බියෙන් පිළිකුලෙන් ප්‍රශ්න වලට පිළිතුරු නොදී පැන යන කණ්ඩායම. උපාදානයට බියෙන් පිළිකුලෙන් ප්‍රශ්න වලින් පැන යන කණ්ඩායම. ප්‍රශ්න වලට බියෙන් පිළිකුලෙන් ප්‍රශ්න වලින් පැන යන අනුയോഗ බය, අනුയോഗ පරිජය ගුච්ඡා කියන්නේ ප්‍රශ්න වලට බියෙන් පිළිකුලෙන් ප්‍රශ්න වලින් පැනලා යන අය. මන්දත්තා මොමුහන්තා කියන්නේ මෝඩකම නිසා, නොදන්නාකම නිසා ප්‍රශ්න වලට පිළිතුරු නොදී පැනලා යන කණ්ඩායම. ඔය අතරින් සංජය බෙල්ලට්ටි පුත්ත මේ කණ්ඩායම් හතරින් මොන කණ්ඩායමටද අයිති? අන්තිම කණ්ඩායම මන්දත්තා මොමුහන්තා. ඒ කියන්නේ නොදන්නාකම නිසා, මෝඩකම නිසා ප්‍රශ්න වලට පිළිතුරු නොදී ප්‍රශ්න වලින් පැන යන කණ්ඩායමට අයිති වෙන්නේ. නේද? ඔහොම පැහැදිලිව මම නෝට් එකේ කතා කරලා තියෙනවා නේ. එහෙනම් මුසාවාද බියා නිසා පිළිතුරු නොදී සිටීමත් සංශේවාදයේ ලක්ෂණයක් කියන්නේ සංශේවාදී කණ්ඩායම් හතරෙන් එක කණ්ඩායමක් නේ ඉතින්. ඒක නිසා සංශේවාදී නැත්නම් අමරාවිකේපවාදී කණ්ඩායම් හතරෙන් එක කණ්ඩායමක් ගැලපෙනවා ඉතින්. එතකොට ඔක්කොම හරි වෙන්නේ ඒකයි. මේ වගේ ඔක්කොම හරියන ඒවාත් වෙනවා. එහෙමත් වෙන ගොඩක් ප්‍රශ්න එහෙම එනවා. 150ක් අහන නිසා කතා කරමු. ෂට්ශාස්ත්‍ර අතර නාස්තිකවාදී ආගමික දර්ශනයක් හඳුන්වා දෙන ලද්දේ. නාස්තිකවාදී. නාස්තිකවාදය කියන එක මම දීලා තියෙනවා නෝට් එකේ. නාස්තිකවාදය කියන්නේ උච්ඡේදවාදයට. න අස්ති. න අස්ති කියන්නේ කිසිවක් නැත. න අස්ති. අස්ති කිසිවක් නැත. උච්ඡේදවාදයේ ලක්ෂණයක් තමයි න අස්ති කියන එක පිළිගැනීම. මරණින් පසු කිසිවක් නැත. සියල්ල අවසන් වේ. මරණින් සියල්ල අවසන් වේ. උච්ඡේදවාදයේ ලක්ෂණ. උච්ඡේදවාදය තමයි ඒකේ කියන්නේ උච්ඡේදවාදය කියන එකේ තේරුම තමයි න අස්ති කිසිවක් නැත. මරණින් පසු සියල්ල අවසන් වේ. මරණින් පසු උපතක් නැත. ඔය කියන්නේ මරණින් පසු ආත්මයක් නැත. ඔය සියල්ල උච්ඡේදවාදය කියන එක. නාස්තිකවාදය කියන්නේ උච්ඡේදවාදයටමයි. එතකොට නාස්තිකවාදී දර්ශනයක් ඉදිරිපත් කළේ කවුද? අජිත කේසකම්බල. උච්ඡේදවාදී ඉදිරිපත් කළේ යා හතර. හරි. එහෙනම් ඔය විදිහට තමයි 150 MCQ කියන්නේ. එතකොට 20ක් අපිට මිස් වුණා 80 ඉඳලා 100ට. ඊගාව දවසේ ක්ලාස් එකට කලින් අනිවාර්යෙන් මේ ඒ කියන්නේ ඕගොල්ලෝ අවංකව කරන්න වෙනවා. මම අර ටයිම් එක ඉතුරු කරගන්න තමයි මම දැන් ෆිසිකල් වල නම් පන්ති ඇතුළෙම තමයි ඉතින් මේ වෙන වෙනම දාලා ඈඩ් කරලා දාලා ඉතින් මම ලියවන්නේ. දැන් මට ඔන්ලයින් එකේ එහෙම කරන්න බැහැ. උඹලා ඈඩ් කරලා දාලා ලියවන්නේ. උඹලා ඉන්නේ ගෙවල් වලනේ. ඒ උඹලා අවංකව කරනවා නම් ඒක උඹලට මට ඇත්තටම දාලා නැහැ. උඹලා නොබලා නෝට් නොබලා අවංකව කරන්න. ඒකෙන් ඔයාගේ ධාරිතාව ඔයාලට තේරුම් ගත්ත හැකි. ඔයාගේ අඩුපාඩු ටික හදා ගන්න පුළුවන්. මම කතා කරනවානේ මෙතන. ඒ නිසා ඉස්සරහටත් කරන MCQ වල අපි ක්ලාස් ටයිම් එක නොගෙන ඔයා ඊට කලින් කරලා තියන්න. හරිද? දැන් එතකොට ලබන සතියේ වෙනකොට ආයේ මේ පන්ති කරන්න දෙයක් නැහැ නේ කොහොමත් එකයි මට උඹලා කොහොමද පේන්නේ නැහැ. ඒක නිසා ලබන සතියේ වෙනකොට අතන 80 ඉඳලා 100ට 20ක් කරන්න 150 ඉඳලා 150 ඉඳලා 30ක් කරන්න ඕනි. ඒ කියන්නේ මේ 80ට කරන්න. 180ටයි අතනින් 20ක් කරන්න. ඒ කියන්නේ 150 ඉඳලා 180ට 30ක් කරනවා. 80 ඉඳලා අර මිස් වෙච්ච අපිට 20ක් තියෙනනේ 80යි 100යි. එතන එතකොට 50ක් වෙන්න කරන්න. ලබන සතියේ වෙනකොට හරි. එතකොට අපිට එතනින් ඉවර කරගන්න පුළුවන්. සමහරවිට අපි එදාටම සම්පූර්ණ ටියුට් එකම ඉවර කරන්නත් ඉඩ තියෙයි. තව 20යිනේ තියෙන්නේ. ඒක නිසා. හරි. කොහොම යන් අපි ටියුට් එකේ යකට අද අපි දැන් මේ දවස් මේ සතියේ අපි රිවිෂන් ඇතුලේ ප්‍රශ්න 3ක් කළා. ඒ තමයි මෙන්න මේ ප්‍රශ්න 3 කෙටි ප්‍රශ්න 3ක් රචනා ප්‍රශ්න නෙමෙයි. එහෙනම් ඉවර කරගමු අපි ඒවා කළා. සන්‍යාසී ආශ්‍රමයේට 13 වසරේ ඌව පළාත් පේපරේ තියෙන මේ ප්‍රශ්නේ ඔන්න මම අර වැදගත් ප්‍රශ්න කීපයක් විතර මෙතන දැම්මේ. ඉස්සරහට මම ඉඩ තියන්නේ නැතුව දානවා ළමයි ටියුට් එක. ඒක තේරුමක් නැහැ නේද? ඉඩ තියෙන එක අපරාධ. කියන්නේ මම දැක්ක ගොඩක් අයට ඉඩ මදි. ඉතින් අකුරුත් එක වෙනස් වෙන. ඒක නිසා ඉඩ නැතුව ප්‍රශ්න ටිකක් වැඩි කරලා දාන්නම්. හරි. ගැළපෙන ප්‍රශ්න ඒ කියන්නේ විභාගයට අත්‍යවශ්‍ය ෆයිනල් එකට එනේවා විතරයි මම දාන්නේ. දැන් වාරි විභාග වල ප්‍රශ්න මීට වඩා තියෙනවනේ. මම එතනින් අර ෆයිනල් එකට සෙට් වෙන ප්‍රශ්න විතරයි ඔය දාලා තෝරලා දාන්නේ.
ඊගාව ටියුට් එකේදී මම ඉඩ තියන්නේ නැතුව ප්‍රශ්න ටිකක් වැඩිපුර දානවා ෆයිනල් එකට ගැලපෙන. මෙතන නම් තිබුණේ මේව තමයි. මොකද අනිත් ඒවා ගොඩක් අපි ලියලා තිබුණා කලින්. හින්දා මම ඔය තෝරලා දැම්මේ. හරි. තුන්වෙනි ප්‍රශ්නට යමු. සන්න්‍යාසී ආශ්‍රමයට අයත් කාර්යයන් කෙටියෙන් දක්වන්න. එතකොට ලකුණු දෙකක ප්‍රශ්නයක්. කොහොමද මේක ලියන්නේ? සන්න්‍යාසී ආශ්‍රම. හොඳට තේරුම් ගන්න මෙන්න මෙහෙම ප්‍රශ්නයක් ආපුවාම ගොඩක් අය කරන්නේ සන්න්‍යාසී ආශ්‍රමය කියලා ලියන ඕ ගාලා. නෑ හොඳට බලන්න. ඔන්න ඉරක් ගහගන්න ඉස්සෙල්ලා. සන්න්‍යාසී ආශ්‍රමයට අයත් කාර්යයන්. ඕ වෙනසක් තියෙනවා. කාර්යයන් අහන්නේ. මොනවද එහෙනම් කාර්යයන් කියලා කියනකොට ලියන්නේ සන්න්‍යාසී ආශ්‍රමය ගැන ලියලා හරියනවද? ඒක ගැන එන විශාල තොරතුරු ප්‍රමාණයක් ලියලා හරියන්නේ නැහැ සන්න්‍යාසී ආශ්‍රමය ගැන. අපෙන් අහන්නේ ඒක නෙමෙයි. අයත් කාර්යයන් ගැන අහන්න. වානප්‍රස්ථ ආශ්‍රමයට අයත් කාර්යයන් අහනවා නම් ඒකෙදි කරන කාර්යයන් ගැන තමයි ලියන්න ඕනේ නේද? බලමු මොනවද අපි ලියන්නේ කියලා මේකෙදි. දැන් මේ බලන්න. අපි මේක ලස්සනට මෙහෙම පටන් ගමු. හරි? ලොකු පල්ල හැලියෝන්නේ නැහැ. බ්‍රාහ්මණ ඉගැන්වීම් අතර ප්‍රධාන ඉගැන්වීමක් ලෙස ආශ්‍රම ධර්ම හඳුනාගත හැකි. එහි දැන් ලියන්න යන්න එපා. ඔයගොල්ලෝ පස්සේ ලියන්න. මම විනාඩි දෙකක් දෙනවා. ඔයගොල්ලෝ ලියන්න. විනාඩි දෙකෙන් ලියන්න ඕන. දැන් ඔයා ගොඩනගා ගන්න ප්‍රශ්නයක් නැහැ. එහි අවසාන ආශ්‍රමය තමයි සන්න්‍යාසී ආශ්‍රමය කියන්නේ. පුද්ගලයෙක් අවුරුදු 60 පිරුණාම මේ මරණේ බලාපොරොත්තුෙන් මුනිවත රකිමින්. අන්න එහෙම ගන්න මරු. මරණේ බලාපොරොත්තුෙන් මුනිවත රකිමින් තනින් තනට සංක්‍රමණය වෙමින් නැත්නම් තනින් තනට යමින් පිඬුසිඟා යමින් අනුන්ගෙන් පිඬුසිඟා යමින් හුදෙකලා ජීවිතයක් ගත කරන එක තමයි මේ සන්න්‍යාසී අවදී කියන්නේ. මරණේ බලාපොරොත්තුෙන් මුනිවත රකිමින් තනින් තනට සංක්‍රමණය වෙමින් මේ හුදෙකලා ජීවිතයක් ගෙවන එක. පිණ්ඩපාතේ යමින් හුදෙකලා ජීවිතයක් ගෙවන එක. එතකොට මේ ආශ්‍රමයේදී කළ යුතු විශේෂ කාර්යයන් කීපයක් තියෙනවා. ඔන්න ඒ ටික තමයි ඕනේ. කළ යුතු කාර්යයන් කීපයක් තියෙනවා. මොනවද? ඔන්න දීලා තියෙනවා මං කළ යුතු කාර්යයන්. කළ යුතු කාර්යයන් තියෙනවා. යව මෝක්ෂයට පමුණුවන්න අදාළ වෙන කාර්යයන් කීපයක් මං හතරක් දීලා තියෙනවා විතරනේ. මං කියන්නේ ඕක සිලබස් එකේ තියෙන එකක්. ඕක තමයි අහන්නේ. ওই ටික නැතුව ඔය උත්තරේට කම්ප්ලීට් උත්තරයක් වෙන්නේ නැහැ. අනිත් මොනවා ලිව්වත් වැඩක් නැහැ. අල්පාහාර වීම, හුදෙකලා වීම, සත්ව හිංසාවෙන් තොර වීම නේද? දැන් නෝට් එක නැති අය ඉන්නවනම් ලියා ගන්න ඕනේ නේවා. අල්පාහාර වීම, හුදෙකලා වීම, සත්ව හිංසාවෙන් තොර වීම. සත්ව හිංසාවෙන් තොර වීම අන්තිම එක මොකද්ද? අල්පාහාර වීම, හුදෙකලා වීම, සත්ව හිංසාවෙන් තොර වීම, ඉන්ද්‍රිය දමනය. ඉන්ද්‍රිය දමනයෙන් යුක්ත වීම. ඉන්ද්‍රිය දමනයෙන් යුක්ත වීම. එතකොට අවසාන කරගන්නකොට මෙහෙම ලියන්න. දැන් ඔතන නම් ඔය ටියුට් එකේ ලියනවා නම් ඉඩ මදි මේ පල්ලට ලියන්න. ගොඩක් හොඳයි ඉතින් උත්තර දියදී පල්ලට ගොනු කරලා පෙන්නනවා නම් නෝට් එකෙත් අපි එහෙමම ලියලා තියෙනවා. අවසාන කරනකොට මෙහෙම ලියන්න. ඉහත ආකාරයට කටයුතු කරමින් මෝක්ෂයේ උදෙසා දෙහිසීම මෙම අවධියේ සිදු කරයි. තව පොඩ්ඩක් එකතු කරගමු. ඔහුට ආරක්ෂාවට හෝම ගින්නක් හෝ තීර වාසස්ථානයක් නැත. නේද? හෝම ගින්නක්. ඒ කියන්නේ යාට ආරක්ෂාවට අඩුම තරමින් දල්වාගෙන හිටපු ගින්නක්වත් නැහැ. දැන් මානපත් අවධිය තිබුණා ඒවා. නැති අවධියව නැහැ. හෝම ගින්නක්. ඒ කියන්නේ ගින්නක් නැහැ යාට. එයා ඉන්නේ හුදෙකලාව තනියෙන්. ආරක්ෂාවට ගින්නක් හෝ ස්ථිර වාසස්ථානයක් නොමැති මරණින් පසු මහා ආත්මය වෙත නැත්නම් මරණින් පසු මහා බ්‍රහ්මයා වෙත යාමට වත්පිළිවෙත් සිදු කිරීම තමයි සන්න්‍යාසී අවධිය සිද්ධ කරන්නේ. එච්චරයි. එන්න කියලා උත්තර ඉවර කරගන්න. ලකුණු දෙකක් නේ. එතකොට අපි ඊට වෙඩි යන්නේ නැහැ. අපි ලියමුද? දැන් ලියමු. වැඩි වෙලා ගන්නෙ නැහැ. අපි විනාඩි 2ක් වගේ ඇතුළත ලියමු. බලන්න try එකක් දෙන්න විනාඩි 2කින් ලියන්න. එහෙනම් විනාඩි 2 පටන් පන්ති සඳහා සම්බන්ධ වීමට අදම නම සහ විභාග වර්ෂය WhatsApp කරන්න. 0.71 111යි 85යි 91